ಆಮೇಲೆ ಅವನಿಗೆ ಸುಂದರವಾಗಿ ಆಜ್ಞಾ ನಿಕುತ್ಕರಣ ಬೇ ಅದು ಒಂದು ಬರಪತಲ ಆಜ್ಞಾವನ್ನು ನಿಕುತ್ಕಾನ ಅದನ್ನೇ ಅವಿ ಸಾಮಗ ಪಿಸ್ತೋಲ ಭಾವಿತೇ ತರ ಸುಧುಸುನೆ ಅವಿಗತ್ತು ಅವಿ ನಸಿತಿ ಕಿವಟ ಹೇಮವೆಲ್ಲೇ ತಿನ್ನೇದ ಅವಿ ದಿಯಾಂಗ್ ಇನ್ನೇ ಒಣತಾರೇ ಕಟ್ಟಿ ತಿಂಗ್ ಶುಭ ಇರದಾವಕ್ ಅಪಿ ಅವಿ ದಿಯಾಂಗ್ ಹಿಟಿಯರ ಮೇ ಅವಿ ನಾಟ್ಯ ಸಂದಾ ಪಮನಾಯ್ ಭಾವಿತಾಗನ ನಾಟ್ಯ ಒಳ ಅವಿ ಆಯುಧ ಭಾವಿತಾ ಕಿರೀಮೇದಿ ಮಹಾಂದ ಲಸ್ಸನ ಸಿದ್ಧಿ ತಿಳಾ ತೀರ ಇವತ್ತು ಮತಕ್ಕರನ್ನ ಅಪಿ ಮೇಡಸರ ಅಂತರ ಮುಖದ ಮೇ ಇವ ಅಪಿ ವಾಹನ ಒಳ ಗೆಣಿಯ ನಾಟ್ಯ ಬಸ್ಸಿಗೆ ಮೇ ರೈಯನ್ನು ತುವಕ್ಕು ತೀಯಲ ತೀಯನ್ನೋ ಗೆವಲ್ಲೊಲ್ ತೀಯನ್ನೋ ಸಮಹಲ್ಲಾಟ ಸಮಹಾರ ನಲು ನಿಲಿಯೋ ಅಂಡ ರೇ ಬಸ್ಸಿಗೆ ಬೆಹಲೆಯನ್ನ ಕೂಡ ಆಯುಧ ಅರಂಗ್ಯನ್ನ ಸಿದ್ಧಲ ತೀನೋ ಈಗ ಹಾಂ ಪೊಲೀಸ್ ಇಟ ಹೋಯ್ನೋ ಹೆಮ್ಮೆ ಮಾದಿ ಅರ ಮೇ ಡಮಿ ಅವರು ತಮ್ಮ ಅಪಿ ಅಂದೋಲಾದೇನಿ ಅದು ಸೊಂದರು ಆಜ್ಞಾವನ್ನ ನಿಕುತ್ಕಾರಿ ಲಾಲ್ ಕುಲರತ್ನ ನಾಟ್ಯ ವೇದಿ ಅಭಾವ ಬದನ್ನು ದಂಟ ಮತ್ತು ಅಪಿ ಪೂರ್ವ ಪ್ರಚಾರ ಕಲ್ಲತೀನ ಹಿಂದ ಪೌಗೆ ಸತಿ ಕಂದು ಉಡ್ರಾಟ ಕಂಡಾಯಮಿನಿ ಅವಿ ನಡೆ ಈಕೆಯನ್ನು ಅಪಿ ಕಮಲ್ ಅಲಹಕೋನ್ ಅತುಲು ಪಿರಿಸ ಅವಿಲ್ಲ ಲಕು ನಾಟಕವನ್ನು ನಟುವ ಇದೇಗೇನು ಹಂದ ಪ್ರತಿಚಾರ ತಿಬ್ಬ ಸಹ ಮೇವನ ಕೂಡ ಅಪಿ ಪ್ರಹ್ಲಾದ್ ಬಾದ್ ನಾಟ್ಯ ಕರುವನ್ಗೆ ಇಲ್ಲಿ ಇಂತೀನಿ ಹಬೆ ಒಬ್ಬ ಒಬ್ಬ ಗುಣೆ ಒಬ್ಬ ಹೆಡೆ ಅದಾಗನ್ನು ಅಪಿ ಕೆಮತಿ ಒಬ್ಬ ಮಾಸಿಕರ ವರ ಹಾಕಿದ್ರೆ ಹೇಮ ಅವಸ್ಥಾವದ್ದೇನ್ ಓನ್ ದೇಮ್ ಪಹುಗೆ ಸತಿ ಅಪಿ ಅತುಲ ಪತಿರಿನ ಸನತ್ ವಿಮಲಸಿರಿ ಗಾಯನ್ ಗನಗಧಾರ ವೆನಿ ಪ್ರವೀಣ್ಯಾನ್ ಬಿಹಿ ವೆಚ್ಚ ಕಂದುಡ್ರಟ ಏ ಆಯ ತೈಲ ಕಥಾಕರ್ಮೀನ್ ನವಕ್ಯಾನ್ ಈಲಂಗ ಪರಂಪರ ಸಹ ಕಮಲ್ ಅಲ್ಹಕೋನ್ಗೆ ತೀನೆ ಪ್ರತ್ಯಂತೇ ನಾಟ್ಯ ಪೆನ್ನೀಮಕಿನ ಸಂಕಲ್ಪ ಹರಿ ವೆದಗತ್ ಮೇ ಮೊಹತವನ್ನ ವಿಟ ಈ ಗೀ ವೆಡಸಠಾನಿವಿಲ್ಲ ಸತ್ಯ ಕದ ಮಹಿತ ನೋಂಟ ಬಹು ನಾಟ್ಯ ದರ್ಶನವಾರ ಕರನ್ನ ಇಲ್ಲ ತೀನೋ ಇಂ ಅಪಿ ಅಪಿ ಗಿದಾ ಕಿವಾಗಿ ಮುಖ್ಯನೋ ಮುಳ್ಳಿಮೆ ಪಾಸುಗಂ ಅವಶ್ಯ ಪ್ರತ್ಯಂತೆ ನಾಟ್ಯವಲ್ಟ ಜಾತಿಕ ನಾಟ್ಯವಲ್ಟ ವಾಡ ಐಸಾ ಈ ವಟ ಅವಶ್ಯ ಪ್ರಾದೇಶೀಯ ಅರ್ಥಪತೀನ್ ಬಿಹಿವೇ ವಾಕಿನ ಪ್ರಾರ್ಥನಾ ಕಾರಣ ಅದಪಿ ಲಾಲ್ ಕುಲ್ ರತ್ನ ಸಮಗ ಹೋಗಿ ನಾಟ್ಯ ಜೀವಿತೇ ಹರಸ್ಕರ ಬಳನ್ನ ಸೋದಾನವನ್ನೆ ಲಾಲ್ ಕುಲ್ ರತ್ನ ಆವಿನೆಂದು ರಂಗ ಧರಯನ್ಗೆ ಜೀವಿತ ಕ್ಯಾನೆ ವಿವಿಧ ಹೆಡ ವಿವಿಧ ಇದೆಯರು ಗಣ್ಣೋನೆ ಲಾಲಯ್ಯ ಮೇ ಮೇ ಮುಖ್ಯ ಅಂದಲಿ ಮೇ ದಗ್ನ ಶ್ರೀವರ್ಧನ ಸಹೋದರಿಯಾಗಿ ಶುಭ ಹಂದೆ ಸಹೋದರಿಯಾಗಿ ಮಟ ಮತಕ್ಕೂನೆ ಲಾಲ್ ಕುಳ್ ರತ್ನ ಹ್ಞೂ ಅಪಿಟ ಕೂಡ ಹಾಕ್ತೇನೆ ಪೊದ್ದು ಜಾನೆಯ ನನಗೆ ನೀನೆ ಮೊಹಂ ಪ್ರಹಸನೆ ಯುಕ್ತ ಚಾರಿತ ನಿರೂಪಣೆ ಕರನ್ನೆ ಅಪಿ ದಾಖಲಾಗ್ತೀನಿ ಜನಪ್ರಿಯ ಜನಕಾಂತ ಇಲ್ಲಾತೀನೋ ಇಟ ವಡ ಸಮಹಾರ ಇದನ್ನು ಇಟ ಬಸ್ಸೆ ಜಯಲತ್ಮ ರತ್ನ ಡಗ್ಲ ಶ್ರೀವರ್ಧನ ಅದೀನ್ಗೆ ನಾಟ್ಯ ರಂಗಧರೆ ಓ ಒಂದು ವಿಪ್ಲವೀಯ ಮತ ದರು ಉದ್ಗಲೆ ಕೊಚ್ಚದಕ್ಕೆ ಇರೋ ನಾನು ತಮ್ಮಂಗೆ ಸಮ್ಮಾನ ಗಣ್ಣ ಕೂಡ ಹೀಟಿ ಹೀರಿ ಎಕ್ಸರ ರಾಜ್ಯ ಸಮ್ಮಾನ ಪಾತ್ರ ಕೊಟ್ಟ ಅಪ್ಪಿಟ ಮತಗೇರಿ ಬಿರಿಂದೆ ತಮ್ಮ ನಗಲ ಗತ್ತಿ ಸಮ್ಮಾನ ಇದು ಅಪಿ ಮೇ ಇವತ್ತು ಕಥಾಕರ ಲಾಲ್ ಕುಲರತ್ನ ಕೇನ ವಸ್ತು ಬೀಜ ಕುಹೆಂದ ಮತುವೇನೆ ಹೊಂದ ಕಥಾ ತೀನ ವಗೇರ ಮಟ ಮೇಕಪ್ ರೂಮ್ ಮೇಗೆ ದಿನ ಇದೀನಿ ಕಥಾಕರ್ನ ಕಿವು ಅನ್ನೋದು ಒಕ್ಕೊಮ್ಮೆ ಕಿಯನ್ನು ಬರಿವಿ ಮಮ ಎತ್ತರ ಬಿವೆನ್ನೆ ಹೊರನ ವಿದ್ಯಾರತ್ನ ವಿಶ್ವವಿದ್ಯಾಪೀಠೆ ಮಮ ಎಸ್ ಎಸ್ ಸಿ ಬಂತಿ ಇನ್ನ ಕಾಲೆ ಚಂದ್ರಸೀತಾ ಸಾಹಿಕೇಲ ಗುರುವರೇ ಅದು ಆ ಪಾಸಲ್ ನಾಟ್ಯಕ್ ಆಂಟಿಕಾಯಿ ಅಂಬಲ ಮಹಿಳ ಏಕ ವೃದ್ಧೆ ಹೊಂದಮ ನಾಟ್ಯ ಬಹಳ ತೇರುನ ಮಮ ಅತ್ರೇಕ ನಡುವೆ ಮಹಾಪಾಯ ಅತ್ರೇಕೇನ ಒಕ್ಕ ಮಹಾಪಾನ ವೇದಿಕಾ ಪರಿಪಾಲನೆ ಕರಣ ಒಕ್ಕೊಮ್ಮ ಸೀಳೋದೇಮ ಕರಣ ಮಂಗೆ ತಾನೆ ಏ ಬಿಹಿ ವೆಚ್ಚ ಏ ನಾಟ್ಯ ಬಿಹಿ ವೆಚ್ಚ ನಲು ನಲು ನಿಲಿಯೋ ನೇ ನಪೇಸ್ಕೋಲೆ ಇದೆ ಮೇ ನಲುವೋ ಅತ್ತರಿ ಮಮಾಯಿ ಲಿಸ್ರತ್ನಾಕಾಯಿ ಇತರೈ ಏ ಆಂಟಿ ಕಾಂಬಲವೇ ನಾಟ್ಯ ಮೇ ಮಿತ್ರ ದುರಾಕ ಅಹಿಲ್ಲ ತೀನಿ ಅತ್ತರ ಲಿಸ್ರತ್ನಾಯಕ ಜೀವತ ಮಾತ್ರ ನೇ ನರಿಬಯನ ಕರ್ಪು ಲಿಸ್ರತ್ನಾಯಕ ಏಕೆಂತ ಬಿಹಿವೆನ್ನಿ ಓ ಮಟ ಒಕ್ಕೊಮ್ಮ ಕಿಯನ್ನು ಬೆರೆಯನಿ ಕಂಟಿ ವೇಗೆ ವೇಗೆ ಕಿಯೋನ್ ಕಿವತ್ತೆ ಒಬ್ಬ ಬಸ್ಸೆ ಹೊಂದೊಮ್ಮ ಪಾಸಲ್ ನಾಟ್ಯ ಲೇಸ ತೇರು ಚಂದ್ರಸೇನ ದಸನಾಯಕ ಮಹತಾಗ ಒಬ್ಬ ಕ್ಯೂ ಹಾಟಿ ಆಂಟಿಕ ಅಂಬಲಮಾಯಿ ಸಾರ್ ಅನ್ಕಂದ ನಾಟ್ಯ ರಂಗ ಬಾಳತೀನೋ ಬಸ್ಸೆ ಹೊಂದೊಮ್ಮ ಪಾಸಲ್ ನಾಟ್ಯ ಲೇಸ ತೇರು ಹೇಮಶ್ರೀ ಲೀನಗೆ ಮಹಾತ್ಮ್ಯಾಗೆ ಸುಧುವೇತ ಆವಟ ಪಾಸೆ ಸಹ ಜನ ಗಣ ಮನ ನರ್ಯಾ ಸಹ ಕೇಜು ಚಿತ್ರ ಆಗಿ ಪ್ರೇಮ ಕಥಾ ನಾಟ್ಯ ರಂಗ ಬಾಳತೀನೋ ಬೆನಟ್ ರತ್ ಸೆಟ್ಟಿ ನಾಯಕಗೆ ಇಸುರು ಬರ ಸಿಟು ಪೂತೆ ಎಸ್ ಎ ಪ್ರೇಮರತ್ ಮಹಾತ್ಮ್ಯಾಗೆ ರತು ಹೆಟ್ಟಕಾರಿ ಸತುರು ಮಿತುರು ಕೆ ಬಿ ಹೇರತ್ ಮಹಾತ್ಮ್ಯಾಗೆ ನಾಗಗುರುಲ ದೋಣಕತಿರ್ನ ವಾಸುದೇವ ಡಗ್ಲಸ್ ಇರೋದ್ರ ಮಹಾತ್ಮ್ಯಾಗೆ ಅಂಬುಶಮ್ಮಿಯೋ ಬುರುಕಕುಲ್ ಶುಭಸೆಂದೇವ ಆಚಾರ್ಯ ಜಯಲತ್ ಮನೋರಂಜಾಗೆ ಮಹಾಗಿರಿದಂಬ ತಲಮಲ ಪಿಪಿಲ ಗುರುತರುವ ಕಾನೇರುಮಾಲ್ ಆಚಾರ್ಯ ಶರಚಂದ್ರನ್ಗೆ ಮನಮೇ ವೆಸ್ಸಂತರ ರೋನಳ್ಳಿ ಪ್ರಣಾಂದ ಮಹಾತ್ಮ್ಯಾಗೆ ದಿವ್ಯಸ ಹೆಲನು ಮೆನ ಸಹ ವೆಸ್
මෙහෙම ජනක් ප්‍රේමලාල මහත්මයා ගිරිදිවේන පස්සේ තමයි අබුද්දස කොලම කියලා ඒ නාට්‍ය හැදුනේ ගිරිදිවේන නාට්‍ය මුල් නිෂ්පාදනයේ රඟපාලා දෙනවා විජිතගුණ රත් මහත්මයාගේ පැන්ස තුනේ කතාව සෝම්පාල පත්‍රිකාවේ මහත්මයාගේ තුම්මන්සල ඒ සෝම්පාල පත්‍රිකාවේ මහත්මයාගේ පළවෙනි නාට්‍ය මම කියන්නේ රත්නාලාලි මහත්මිය හොඳම නිලිය හො සම්මාන හම්බ වෙනවා ඔබලත් කුසලතා සම්මානයක් හම්බ වෙනවා ද යවුන සම්මාන වල ධර්මශ්‍රී බණ්ඩාරගේ මහත්මයාගේ යක්ෂාගමනේදී මමත් අතිරේක චරිතයක් රඟපාමින් ඔබ සමග කාලයක් ගත කරා මේ නාට්‍යයේ. හොඳයි. ඉතින් තා ටෙලි නාට්‍ය චිත්‍රපටයේ සම්මාන ගොඩාක් කියන්න කිව්වොත් එහෙම ගොඩක් තියෙන නිසා ඒවා අපි විඩින් විඩේ කතා කරමු. දැන් ඊට පස්සේ හේම ශ්‍රී මහත්තයාගේ සුදත් ආවට පස්සේ ඔය නාට්‍ය දෙක ගැන මට පොඩ්ඩක් කියන්න ඕන. මොකද ආන්ටිකයන් බලමයි ගුහා ගොඩක් අතේ මතක් වෙන ආනි හත් දෙනා කැඳහැවියේ ගැස්සුම් කරන්නේ. ඒක නෙමෙයි අතර මේ කිව්වේ ආන්ටින් සමාන කළේ මුළු ජාතියින් එක්සත් ජාතියින්ගේ සංවිධානය මුලින්ම ජාතියින්ගේ සංවිධානය ඊට එක්සත් ජාතියින් සංවිධානය ඒක තමයි සංකේතවත් කළේ මේක වැඩක් ඇති එකක් නෙමෙයි ආනි හත් දෙනා කැඳහැවි වගේ තමයි මේක කියන්නේ. මේ දා ඉඳන්ම තේරුණා ඒක නේ. ඔව් ඒක තමයි මං කියන්නේ 66 ඒ නාට්‍ය එන්ඩ් එකේදී අවසානයේ තියෙනවා චීනය බලවත් වෙලා ඇමරිකාවට ගහනවා කියලා. මේ 66 කියන්නේ. දැන් අද පොද වෙලා තියෙන්නේ. නේ ආන් සුදුවතාවට පස්සෙත් ඒකයි. සුදුවතාවකින් කියන්නේ ලංකාවට ප්‍රජාතන්ත්‍රවාදය ලැබුණා. ඒක සුදු වලියෙක් වගේ අපිට පාලනය අපිට තරත්තු කරන්න බෑ ඒක. ඒක තමයි ඒක අදහස් කරේ. හැබැයි ඒක ඒ අදහස සජයේ පිළිගත්තේ නැහැ. ඒක නාට්‍ය පළවෙනි ස්ථාන තේරුණා. හැබැයි ඒක අයින් කළා. කපලා දැම්මා. එහෙම ඒකුත් උනා. ඒක ඔය ඔබ දැන් මේ ඇසුරු කරන්නේ ඔබ රඟපාන්නේ ඔබ ඇසුරු කරන්නේ අධ්‍යක්ෂණයට භාජනය වෙන්නේ බොහොම නිකන් තරමක නෙවෙයි මම හිතන්නේ ටිකක් වාමාංශික මත දරන පිරිසක් සමග ඒ නිසාම තමයි මේ රැඩිකල්කම ඒ කාලේ ඒක ඉස්කෝලෙන් ආවා අපේ විදුහල්පති ස්වාමීන් වහන්සේ මහනුවර ධර්මරත්න කියලා ඒ ස්වාමීන් වහන්සේත් ඒ වගේ චරිතයක් ඒක තමයි මම හිතන්නේ අපිට ඔක්කොම ගලාගෙන හිටලා තියෙන්නේ ඔය මොන වසරවලද ඔය වසර කියන්නේ අම්මා 1966 එතකොට ඔය කාලේ පොඩි يعني පාසල් වල ඉගෙන ගන්න අය හැටියටත් විප්ලවීය මත ධර්මින් ඔව් ඇත්තටම ඒ කාලේ එතකොට හැබැයි අර තුන්වැනි බලවේග කැරල්ලක් අපේ රටේ ඇති වෙලා නැහැ ඒ වෙනකොට 71 මම හිතන්නේ ඔක තී වෙන 71කට පෙර වදන් සපේන කාලේ ඔව් වදන් සපේලා අපිත් ඒකට මේ ඒකට සම්බන්ධ වුණා ආ 69 විතර වෙනකොට ඒ 71 කැරල්ලට සම්බන්ධ වුණේ නැහැ මොකද ඊට කඩී කතාවක් ඒක අපි අහින් වුණා එනමුත් ඒ විප්ලවීය අදහස් තිබුණා මත 89 88 ඒ ඔබලාට ඒ අදහසම තිබෙන නිසා තමයි ඔබට අර සම්මානය ගන්නත් වේදිකාවට එන්න බැරි වුණේ හොඳයි. එතකොට තව මතක් කරන්න තියෙන يعني කඩේම අපිට අතර මේ පැය දෙක පුරා කතා කරන්න සමස්ත ජීවිතේ හැම අහුමුල්ලුම කතා කරන්න බැරි වෙයි. එනවා නිකන් ඊට පස්සේ පාසල් දිය නාට්‍ය වලින් පස්සේ මම බලනතර ප්‍රසිද්ධ වේදිකාවට ආවේ ඔය සුබරත් ශ්‍රීපතික නාට්‍ය මේ විරටත්න විරට හෙටි නායකගේ ඊට පස්සේ තමයි සතුවැට්ටකාර තමයි මගේ මේ පද්දයකට කියන්නේ අපි මේ වෙනස් වෙන අවස්ථාව. ඔව්. කලින්ම අවස්ථාව. ඒ රතුවැට්ටකාර කියන්නේ පසුව ලෝෂන් බලස්සන මහත්මයා. ඔව් ලෝෂන් ඒ රචනයේ ලෝෂන් මහත්මයාගේ අධ්‍යක්ෂණය කළේ ඒ වෙලාව අධ්‍යක්ෂණය කළේ ඉස්සේ ප්‍රවත්ත මහත්මයා. ඒකෙන් තමයි දිගාලා මනෝලා ජයශ්‍රීලා අපි ඔක්කොම ඒ මේ කට්ටිය එකතු වුණේ නාට්‍යයෙන්. ඒක තමයි දිගටම අද වෙනතුරු මනෝත් එක්ක ඉන්නවා. අනිත් එක මනෝයමමයි 1966 එක මාසෙ එක සතියේ දවස් දෙක තමයි අපි දෙන්න නාට්‍ය ලෝකෙට ආවේ. වනෝආව පොරවල් මධ්‍ය මහාවිද්‍යාලයෙන් අස්වගුඩුන් නාට්‍ය රඟපාමින් මම ආව රණ විද්‍යාරත්නයෙන් ආන්ටි ගෑම්බලමේ අතුරේක නළු එක රඟපාමින් මනෝ මාව පහු කරගෙන ගොඩාක් දුර ගියා. තාමත් යම්හි ඉන්නවා. මම ටිකක් ඒ කලාවට සම්බන්ධ වුණා ටිකක් කම්මැලි. මේ අපි නාට්‍ය විතර නෙමෙයි තව තව දේවල් කළා. දැන් මම විශේෂයෙන් කියන දර්ශ බණ්ඩාරනායක අපේ ඉස්කෝලේ ඉන්නකොටමත් අපිට තේරෙන අර හැදෙන ගහ දෙපෙත්තෙන් දැනේ කියනා වගේ ධර්මසිරි නාට්‍යම තමයි කළේ. ආයේ අපි වගේ වෙන වෙනම ඔක්කො කරන්න ගියේ නෑ. විභාග කරන්න ගිය වැඩ ගැඩි ගණන් ගත්තේ නෑ. අපි හැමදේම කරන්න ගියා. ඉතින් ඒක නිසා නාට්‍යයත් ඔය නාට්‍යයත් කරනවා. ඒ අතර වාර වෙන වෙන දේවලුත් කරා. ඉතින් ඒක නිසා ඒ අපි බොහොම මේ ඒ කියන්නේ මං කියන්නේ පසු ගොඩක් පසු වේවා කියලා කියන්නේ නෑ. නමුත් ඒ මනෝලා යන වේගෙට යන්න බැරි වුණා. ඔව් අපි නාට්‍යමය ජවනිකාවක් බලලිමු. මේ මුලින්ම අපි තෝරගන්නේ ඩග්ලස් සිරිවර්ධන ශූරීන්ගේ සුබ සන්ධ්‍යාවක් නාට්‍යය. ඒකට තමයි මේ සැරසේ සිටින්නෙත් අපි ප්‍රවීණ රංගන ශිල්පිනී අපේ
රත්න අලාලනීට ආරාධනා කරන ඔබ සමග ජවනිකාවේ නිරත වෙන්න. එන්න. මරණ බයෙන් විලාප තියෙන සද්දේ මේව දැකදක ජීවත් වෙන්න පුළුවන් එක දවසක්වත් මට මං ඉඳ මේ නගරේ මහා විශාල විනාශයක් වෙලා ඊට වඩා හොඳයි මැරෙන එක දැම්මම කවුද උඹ බය වුණානේ කලබල කරන්න එපා මං පීටර් මට මැරෙන්න දීපන් බෑ ඊට වඩා වැඩක් තියෙනවා කරන්න පීටර් මං හිතුව වගේම උඹ එනං ආපහු ආවා අදරයට ඔව් පිස්සු දෙහෙට මට අදරයට මේ නවතින්න ඕනේ අදරයක් නෙවෙයි තප්පරයක් ඉන්නේ නැතුව බහින්න පුළුවන් ඩොට් එක රැයකට වෙලා තියෙන කරදර මදි වටද එක රැයක් නෙමෙයි මෙතනින් තප්පරයක් ඉන්නේ නැතුව බහින්න පුළුවන් මට යන්න දණක් නැහැ කරුණාකර ඕන දේවස්ථානෙක යනවා යන්න මට යන්න කියන්නේ මාරය කටට තමසෙ නොගියොත් මාරය කට අරගෙන එවි මෙතනට එතකොට මාවත් ඉවරයි නෝන මහත්තයා මේ මං ඔහෙට කරුණාවෙන් කියන්නේ. තමුසේ මෙතනින් එළියට බහලා නොගියොත් මං එළියට බහලා කෑගහලා කියනවා. ඔන්න එහෙන් වාඩිනවා. කලබල කරන්න එපා. බල්ලෙකුට තියෙනවා කොහෙද තනක් නවතිලා ඉන්න. ළඟින්. ඒත් මට නෑ. එක රැයක් ගත කරන්න. මං එයාටින් බල්ලෙකුටත් අන්තයි. මෙතන නගරාධිපතියාගේ මිනිස්සු එනවා. උඹ මෙතන ඉන්නව දැක්කොත් උන් මාවත් මරાવි. මට තව එක දවසක් හරි ජීවත් වෙන්න ඕනි මගේ අම්මා වෙනුවෙන්. ඒකයි මේ ආ. ඔහෙටයි ඔහෙගේ අම්මට ජීවත් වෙන්න අපි බැරෙන්න ඕනේ නේ. මං කියනවනේ තේරෙන්නේ නැද්ද? මට ඔගේ බණක් තේරෙන අනත් තේරෙනවා. තේරෙනවා යනවා කියන්න ආපු විදිහකට. මං ආවේ නම් අන්නර ජනේලෙන් පැනලා. ඒ කායමත් අවශ්‍ය නැතුව. එහෙනම් මට ඉන්නත් අවශ්‍ය ගන්න ඕනේ නැහැ. නෝන මහත්තයා යනක යන්නේ කොරහත් බින්දගෙන මිනකත් ඒ වගේ මං අඩියක් හෙලෙන්නේ නැහැ මෙතනින් ඉරිමතනම් ගිල නිදා ගන්න අදර එළිනකම් මම මෙතන යනවා නම් මාරයා කතර යමු දෙන්නත් එක්කම එක එකට ඕන විදිහට ලගින දෙන සූදානම් නැහැ මම දැන් මොකද කියන්නේ දැන් බහිවි නේද ඒ වැරදිලා ඕවාගේ බයිස්කෝප් කෑලි අපි ළඟ හොඳට දැකලා තියෙනවා මොන මහත්තයා අද උදේ මං ඇහෙල්ල නොමහතර බගයපත්ුනේ මගේ ගෑණි දරුවෝ හින්දා. දැන් ඒ කවුරුවත් නැහැ මං තනියෙන්. තනි මම මොකටද මැරෙන්න බය වෙන්නේ? එළිය හිටියත් මැරෙනවා, අතුල හිටියත් මැරෙනවා. කිඹුල කනව ගසන්න පුළුවන්. ගසන්න බැරි කෝවිලකට වෙන්නේ. මගේ ඉවසීමේ සීමාව පැනලා. මොකද එහෙමයි. වැඩි දිනනවා. බහිනකේ ඩොට්ට. බහින්නේ මං ආවේ ළඟින්. ආඥාව නිකුත් කරමින් ඉන්නේ ලාල් කුලරත්න නාට්‍ය වේදිකා වෙනුවෙන් නාට්‍ය තියෙන තැන් පිළිබඳ තොරතුරු අහන්න ඔයගොල්ලෝ ආසමින් ඉන්නේ නිසා අද තියෙන ප්‍රියන්ත රංජන්ගේ මල්වඩම් අනවශ්‍යයි 3:30 සහ 6:30 පානදුර පුරහලේදී ඒ වගේම බැංකු වීරයා කපිල් කුමාර කාලිගේ බැංකු සමා වෙන්න මේ නිෂ්පාදක ඒක නිසා මේ පැටලව නාට්‍ය සාදේ මාරයි සල්ලි හමාරයි අද 6:30 දර්ශනයේ තියෙන නව නගර ශාලාවේදී බාල සමාගමක් තියෙනවා අපේ බාල සමාගමේ තියෙන බලන්න මේ අර දෙක බලන්න ඇතියි මේක බලන්න ඉන්න අද පුංචි තියරේකේ 3:30 සහ 6:45ට බාල සමාගම විශේෂ දර්ශනය තව ලයන් වෙන්ට නාට්‍ය උල්ලක් වෙන තියෙනවා ඒකත් මම මතක් කරන්නේ ඒ වගේම මහනුවරින් අපිට ඒවල තියෙනවා මම කියනවා වගේ හැම වෙලෙම අපිට टेक्स करता वाट्सअपे दीवलिंग दवा सीट पुलवा गमी जन विंदने प्रसांगिक मोहनोवर सोकरी
වේදිකා නාට්‍ය මහනුවර ධර්මරාජ විද්‍යාලයේ ශ්‍රවණාගාරයේදී මේ 31 වෙනිදා ජූලි 31 වෙනිදා තියෙනවා ධර්මරාජ ඔඩිටෝරියම් එකට එන්න එවැනි දේවලුත් ඔයගොල්ලෝ බලන්න ඕන නිසා තව නාට්‍ය ගැන මම තොරතුරු කියන්නම් අයිබන් ඩග්ලස් සිරවාද නාට්‍ය වේදියානන් නීතිඥතුමන් ඇවිල්ලා අපි නීතිරංග මේකේ කරන්න හිටියා බලන්න අපේ හේමන්ත මැතිතුමා මෙතන ඇවිල්ලා මෙතන කතා කරලත් ගියා නමුත් එතුමන් අපාතරින් වෙන්න ගියා සමුගත්තා අපි නමුත් එතුමන් වෙනින් කොහම හරි දවසක ආයෙ කරමු ඩග්ලස් අය නේද දැන් ඉස්සලා රංගපෑවේ ඔබතුමන්ගේ නාට්‍යයක ජවනිකාවක් කියන ලාල් කුලරත්නේ නාට්‍ය ජීවිතයේ තමන්ගේ නාට්‍ය වැදගත් නිසා තමයි සොඳුරු ආඥාවට තෝරා ගන්න ඇත්තේ ඒක විශේෂත්වයක් තිබ්බ දෙන්නයි රංගපෑවේ තුන් දෙනෙක් දෙබස් කිව්වා අපේ නාට්‍යනේ නාට්‍ය පොත මේක මතක් කරන්න කිව්වා ලාල්ලා මොකද ඇත්තම දැන් මේ මේක මේ වෙලාවේ ප්‍රදර්ශනයේ නුවණ නාට්‍යයක් निवेदी පුස්ලෝඩන් නාට්‍යමේ සයිමන් නව ගත්තේකම අනුරාධපුර සෙන්ටර් එකේ පෙන්නනවා එතුමන්ට දෙබස් මතක නැතිලා දැන් අපිත් කෑ ගහනවා මෙලෝඩියක් නැතුව ඉතින් ෆ්‍රොන්ට් එකේ ෆ්‍රොන්ට්ත් දැන් දෙන බව අපිට තේරෙන අපි දන්නේ නැහැ කල් ෆ්‍රොන්ට් කෙනෙක් ඉන්නවා කියලා ආයෙත් අහනවා මෙහෙම අහනවා එහෙන්නේ අර මෙහෙම පුටුක වාලිනවා මෙහෙම කියලා කතා කරා අතිරාස හිටිය කොල්ලෙක් පිටපතර ගාවා අම්ම පිටපත බැලුවා පිටවද බල්ලම ආයෙත් දෙබස් පටන් ගත්තා ෆ්‍රොන්ට් එක ගෙන්නල බලාගත්තා ඒ වගේ දේවල් වේදිකාව සජීවී සහ අමතක වෙනවා කොච්චර ප්‍රදර්ශන වාර 100 200 ගිය ජවනිකාව දෙබස් අපතක 400 වාර පෙන්නේ නාට්‍ය ෆ්‍රොම් කරනවානේ ඔව් ඒක ඒක මං කියන්නේ ඒක ස්වභාවයක් වේදිකා නාට්‍ය ඔව් ඒක දුක දින පෙරදිනේ ඒක නරියා සාකේජු නාට්‍ය පෙන්නකොට කොහරි ප්‍රධාන නළුවට ඒක දෙවස් ටික අමතකුණා අමතකුණා ඊපස්සේ ෆ්‍රොම්ට කියන හයියෙන් ඇහෙනවා ඔඩියන්ස් එකට ඇහෙනවා ඔය කියන්නේ කියන්කෝ උඩින් උඩින් ऑडियंस के किरा ये तरह है ना मैं मेरे का तीरों वेदिका आओ मत सहा प्रस प्रकट गया ना अभी प्रीसा की दीर्घ पास है मैं क्या मराई दीर्घ पास है इधर तीन देवल आमतौर के नो हरी सामान रिलैक्स नहीं था सिंधु लो वचन आमतौर के नो नाम आमतौर विशेष है अभी वाके कटेर तेरे प्रधान प्रश्न था मैं मून तिया के नाम आमतौर के नो ओ मेहम दिया मेहम ने हेम टीएम जाए रत्न महातिरा सुनने दीर्घ सिंह की लो ඒක මෙන් නොහැ කියාවත් අමතක වන්නේ මේක හැටිනේ ඒක සජීවී රයිට් අපි යමු ඩග්ලස් සිරවර්ධන නාට්‍යයට ඔබට ඇති වැදගත්කම ඩග්ලස් සිරවර්ධන මහත්මයාට ලාල් කුලරත්නගේ ඇති වැදගත්කම පටන් ගමු ඔව් දැන් ලාල් දුක මෙහෙම දැන් අර ඔබ හැම වෙලාවෙම කතා කරනකොට දෙයක් තමයි මම අනුරාධපුරේම තමයි ඒ වගේ අපිට ඉතින් හොරණ විද්‍යාරත්නේම තමයි ඉතින් ඒ වගේ මායි ලාලුයි ඒකේ එකට ඉගෙන ගත්තායි අපි එකට නාට්‍ය කරපුවායි අපේ තිබුණා මේ හැම වාරම නිවාඩු දෙන දවසටම අපේ ලොකහාඳුරු මහනුවර ධම්මරත්න හාඳුරු ගෞරවනීය ස්වාමීන් වහන්සේ කියලා තිබුණා මේ වාර අවසානයේ විවිධ ප්‍රසංගයක් කරන්න ඕන අපි. ඒකට නාට්‍යෙම ඇතුළත් වෙන්න ඕනේ. එහෙම නැතුනොත් එහෙම ලොකු චෝදනාවකුත් තියෙනවා. ඉතින් අපි එහෙම අපි නාට්‍ය කළා. ඇත්තසම මට මතකයි අපි එකපාරක් කළා ලාල් තමයි ජසයලෙන්චනයේකේ ලාල් රංගපෑවා. එතකොට ධර්මසිරිත් හිටියා. दस धर्म से तुम्हें जासिया रंग पे लाल पोड़ी अपू हम एवागे अभी कला खाल गोल ओके नाट्य से अभी कामरेपुरी कामरेपुरी लाल भी धर्म से रंग पे इतने मेरे को तुम रंग पाने दे थोड़े ना मांगी थी हमें ला मैं पीछे वासी देखो दोगे निष्पाद नहीं दोगे निष्पाद क्या सा निष्पाद क्या सा निष्पाद क्या सा वेदिका काल में ना करो ये वाकी थी अभी हम करना कोटे इधर पोड़ी कुमार या अभी गुरुमंडल इधर ही अभी පඩි වරදක් වුණා කියලා හිතන මොකද අපි සමහර කතාවල් වලින් ඒ උසවේදී අපිට එදාම අපේ අසීම සාතික අරගෙන දොඩ වයින් සින්දුල ඒ නන් ටිකත් ඇල්ලුවේ නැ දෙන්න දෙපෝලේ කාමරේ පොරේ ජසියල් එන්ජිනා ඉතින් අර බුලා අපේ සහෝදරේ කතා කරලා ස්ථාපකරට දොස් කිව්වා ගුරුවරට දොස් කිව්වා මේකට මේ උදව් කරන්නේ නැහැ කියලා ඒගොල්ලන් හිතුවා මේ මේ නාට්‍ය ටිකත් අපිට ගන්න තමයි හදන්නේ කියලා අපිට දැන් ගොඩක් වෙයි ප්‍රයිස් ගිවින් වල ඉස්සර නාට්‍ය කරාම අපිට ගොඩාක් පන්ති තහනම් වෙලා තියෙන්නේ ප්‍රින්සිපල් ගෙට් අර බනින නමක් තියෙනවානේ ඒකේ නාට්‍ය තියෙනවා ඉතින් කොහරි මේ මේකේ මේකෙන් පස්සේ අපිට අස්සෙන් සිද්ධුණා ඒ බාර නාට්‍ය මගෙද නැවතුවා ඔව් නැවතුවා පස්සේ අපි මේ නාට්‍ය ටික ශ්‍රීපාලි හෝල් එකේ පෙන්නුවා එතකොට විශේෂ දෙයක් නැහැ
එතකොට ඒක පෙන්නලා අපි ලොකු ලාභයක් උජ්ජත දොරවල් කැඩිලා ඒ ඉස්කෝලමයි ඇවිල්ලා බලන්න ටිකට් එකක් කියදන් රුපියල් 2යි. ඔව් මේ කාලේ රුපියල් 2යි. අපි එහෙම කළා ඒ එදා පාර්ට් බැස්ස අපි තම පාරේ. එතකොට මේ පාර්ට් බැහැවුවා ඒ තමයි දැන් ධර්මසිරි ඒකාධිපති පටන් ගන්නකොට මම ධර්මසිරිත් එක්ක පටන් ගත්තේ ඒකට උදව් වෙලා. ඉතින් මම ඒ අතරතුර දැන් අමුසමි නාට්‍ය කරන්න පටන් ගත්තේ. ලාල් අපි එකට එක්ක වෙලා ඉතින් ඒ නාට්‍ය කළා. ඉතින් පාසලෙදිත් ලාලුයි අපි කළා. ඉතින් හැම වෙලාවෙම අපි නාට්‍යයක් අවසානයේ වාර ප්‍රසංගය වෙන අස්කරනකම්ම අපි නාට්‍ය කළා. ඒවා ඉතින් පොඩි පොඩි දේවල් පොඩි චුට්ටි කතන්දර. මට චුට්ටක් චුට්ටක් අවසර දෙන්න කියන්න. එකපාරක් කොයි විද ප්‍රසංගේ වෙලාවේ අපි ඇඳගෙන ඉන්නකොට අපිට අහු හූ සද්දයක් ඇහෙනවා. සාමාන්‍ය ඉස්කෝලේ හූ සද්දයක් ඇහෙන්නේ නැහැ ඔඩියන්ස් එකෙන්. ඉතින් පස්සේ බලනකොට තරුණ ගැටේ මේ තාත්වික දෙබස් කී කියා. ඉතින් අපේ ඔඩියන්ස් හුරු සින්දු කියලා නටලා ඉන්නේ. තාත්වික දෙබස් කී කියා රංග මූඩ් ගහගෙන රංගපාන මෙන්න එහෙම කරගෙන. කවුද දන්නවද? දරුසි බණ්ඩාරනායක. වාද්‍ය ඉස්කෝලේ ඇවිල්ලා නාට්‍ය කරන්න මෙහිල්ලා තාත්වික නාට්‍යයක් කළා. ඒක දිරෙව්වේ නෑ ඔඩියන්ස් එකට. ඒකට උවක්කයි. දරුසි බණ්ඩාරනායක කියන්නේ හැම වෙලේම මේ ඔහුගේ අදත් වෙනකොටත් ඔහු රකින්න සහ අධහන දර්ශනය ඒකමයි තමයි මම හිතන්නේ. වැඩිය වේදිකාමත ගී ගයමින් එහෙම රඟපාන දේවල් වලට වැඩිය රුචි නෑ. චාර ඔහුගේ අධ්‍යක්ෂණයේදීත් එසේ කරන්නේ. දැන් මේ මේ කල්ලිය මරු මට හිතෙන එක දැන් මේ ඔබලාගේ ගුරුවරුන් වෙන්නේ හේමසිරී ලියනගේ මහත්මයා আদি හේමසිරී ලියනගේ කියන අපි සර් වෙන්න ඉස්සෙල්ලා අපි හේමසිරී අයියා කියන්නේ ඉහළ පන්තියේ හිටි. එතකොට චන්ද්‍රසේන දසනායක සර්ගේ නාට්‍ය වලම රඟපාපුවා. ඉතින් එහෙම මේ ඊට පස්සේ ඒක උගන්වන්නම ආවා. එතකොට ඉතින් අපේ හිතවත්චමයි ඔක්කොත් එක්ක ආය සම්බන්ධ ඇති වුණා. ඇත්තම ලාලුයිමයි මං හිතන්නේ වැඩියම රඟපාන එකට වඩා කලේ නාට්‍ය වල ගිහිල්ලා සත්‍යන්ත ෂෝස් ගියාම. හැබැයි ඒ දවස්වල පාසල් නාට්‍යයක් මට කැමතරම් පෙන්නවා. ඇඳුම් මැදලා වේලලා මැදලා ඊළඟ දර්ශනෙට සූදානම් කරන එක. සා දෙන්නගේ තියෙනවල මේ නාට්‍ය වලට වඩා වෙනස් තක්කඩි වැඩ. දෙන්න කරපු කියලා මම අපේ මේකප් එකේ මම නිකන් එක ගණන් දාන් හිටියේ ඕපි දාන් හිටියේ මම පොඩ්ඩක්. තක්කඩි වැඩ කියලා එකක් කියලා මතක් කරලා. ආ නේ ඒකත් දෙයක්. ලාලුගේ තියෙන මේ ලාලුයි ලාල් පාසල් ජීවිතෙන් පස්සේ විශ්වවිද්‍යාල අධ්‍යාපනයෙන් පස්සේ අපි දෙගොල්ලොම ඉදිරි රැකියාවලට හැමෙන් ගියා. ඉතින් ලාල් රස්සාව නැති වෙලා ලාල් මම හිතන්නේ ලංකාවේ කිසිම නාට්‍යකරුවෙක් නැති ඉතින් ලාල් තරම් කට්ට කාපු. ඒ කියන්නේ ජීවිතේ අන්තිම ලාලුයි ලාල්ගේ නෝනා අපේ සයනකයි දෙන්න එකතු වෙලා කරපු ඒ ජීවිතේ ගොඩනගන්න මාංශ වෙච්ච ටික මම හිතන්නේ වෙන නාට්‍යකරුවෙකුට කියන්න බැරි තරම්. ගඩොල් කපලා ඉතියා පහදලා මේ අපහාස ඉදනේ කියන්නේ. ඒ තමයි පළාත් සභාවේ කලුතර පළාත් සභාවේ മന്ത്രി ධූරයට පත් වුණා. ඔව් වැරද්ද කර කර ඉච්චරයි. ඒක දෙවනි පාර ඉල්ලුවත් ලාල් ලාල් කලුතර ප්‍රාදේශ සභාව මේ පළාත් සභාවට ආවා. මම කැස්බෑ ප්‍රාදේශ සභාවට යන්න ඉල්ලුවා. අපි අර ඒ වගේ තේවත් චලා. දේශපාලනේ චලා. එතසම ඉතින් ඒ ඒවැ ප්‍රතිඵලක් තියෙනවා. ඉතින් නරකක් තියෙනවා හොඳක් තියෙනවා. නෑ හොඳ ප්‍රතිඵලයක් තියෙනවා. දැන් සුබ ඉස්රායෙල් කරන වෙලාවේ මගේ නෝනට බබා හම්බෙන්න මාසය තිබුණේ. දෙවනි බබා හම්බෙන්න. ඒත් මං ස්ට්‍රයික් කළා. ඒ ස්ට්‍රයික් කළා අවුරුදු 15ක් ගෙත හිටියා. හැබැයි ඒ 15 තමයි මම මේ මේ එකට කියන්නේ මොකද්ද? ධනවතෙක් කියලා කියන්න බෑ. ඒක යම් කිසි ස්ථාවර භාවයකට ආවේ. හොඳ වෙලාවට ඒ ස්ට්‍රයික් එක කළේ. සමහරක් අය හිටියා මේක දරා ගන්න බැරුව මැරිච්ච අයත් හිටියා. අපි වගේ කට්ටියක් හිටියා මේක කට්ට කාගෙන ඉන්දියාප රම්බගෙන මේ ඉන්දියාප ව්‍යාපාරේ එහෙම නේද? ඒ ඉන්දියාප වලින් ඩුබායි ගියත් බේරෙන්න බෑ කියලා ඇලන් නරන්ද ෂූරින් කියනවා. ඒක ආපුවම ආගම. ඔය මේ මේ ලාල්ට අරවා ඉස්සලා එක කිව්ව දෙයක් තියෙනවා. මොකද ලාල්ට ඇත්තසෙම මට අවුරුදු හරියට මතක නෑ 80 වගේ. එයාට හොඳම සම්මානය හම්බ වෙනවා හොඳම සහාය නලුව. හොඳම සහාය නලුව. හැබැයි ඒ ගන්නකොට අපි බලා ඉන්නකොට වේදිකාවට ගොඩ වෙන්නේ ශ්‍රියානි. ශ්‍රියානක ගොඩ වෙන්නේ මේ ගෙදර ඇඳන් හිටපු ඇඳුම පිටි. මේ ගැවුම පිටි. මම එපාර මට හරි ප්‍රශ්නයක් ඇයි මෙහෙම ආවේ කියලා. කියලම හැව මොකද කියලා පරිකුව මේ ලාල් අරන් ගියා දැන් අද අල්ලගෙන ගියා කියලා මේ අත්තඩංගුට ඒ පාර අපි රෑ ගියා බලන්න එතෙන්ට අපි රෑ මායි ජා ප්‍රේමලාලි සයනි අපි ගිහිල්ලා සම්මානේ අතට දුන්න ඇත්තෙම ඇතුළට ගිහිල්ලා ඒක වෙන කතන්දර දිග කතාව ඒ නාට්‍ය ඒකට සම්බන්ධයෙන් මම පොඩි සුදයක් කරන්න ඕන මොකද ඒ කාලේ හැටියට ඉතින් මම නම කියන්නේ ඉතින් භයානකම හිටපු පොලිස් නිලධාරියා භයානකම ආයේ කි වචන දෙකක් නැහැ අර පෑන් කලර ගම එක්කන මේ අය ඩග්ලස් සිරවද්දන ජනක ප්‍රේමලාල් ඒ කට්ටිය අපේ නුවණ මහත්තයා බය නැතුව එතනට ආවා මහ රෑ ආයි මේ වෙලපයින් නෙමෙයි රෑ 11ට ඉතින් ඒ සම්බන්ධයෙන් මම වගේ ගෞරවණීය ස්තුති පුද කරනවා ඒ බය නැතුව තමයි සම්මානය සහතික අපි කියෙව්වා මේ ඒ වරංගියේ විශේෂයෙන්ම දැන් මේ ලාල්ට උදව්වක් කරයි පොලිසියෙන් කියලා ඇත්තම ඒක වුණා වෙලාව හොඳ ඒ නිසා තමයි මාධ්‍යහා බලපු ඇහැ සම්පූර්ණයෙන් වෙනස් වුණා සම්මානය තමයි අපිට වෙලාව බලා ගන්නලා තියෙන පොඩි වෙලාවක් දෙන්න දැන්
මට තව එකක් අහන්න ඕනේ. ඒ කියන්නේ දැන් ලාල් කුලරත්න කිව්වහම ස්වභාවික දැන් අපි දන්නේ බොහොම ස්වභාවික දෙබස් කියන නැත්තම් ප්‍රහසනයේද නැත්තම් අර අර කියවාගේ ස්වභාවික දෙබස් කතනෙට හුරු කෙනෙක් හැටියට. නමුත් ඔහු දැන් අපිට මේ ඉතිහාසය බලපුවහම පේනවා ගායනා කරපු නාඩගම් ශෛලියේද වෙනත් ශෛලියවල නාට්‍ය වල ඉඳලා තියෙනවා. ඒ ඒක අඳුරගන්නේ කොහොමද ඩග්ලස් අයියා? ලාල් ලාල් බහුවිතර රංග ක්‍රමයන් වල මොකද ලාල් ටෙලිනාට්‍ය කරගපානකොට දැන් මම මට මතක මම පිටපත ලිව්ව සුදත් සේනරත්න කරපු සිව්මන්සල නාට්‍ය මෙයා සංගීත ගුරුවරේ සංගීත සංගීත මාස්ටර් කෙනෙක් නාඩගම් ගුරු නාසයට උදව් කරන ඉතින් ඒ වගේ ඒ ඒ චරිතවල දි ගියාම ඒවයි ඒ තාත්විකත්වය රැකගන්නේ ගමෙන් උපන් මේ ඒ ඒ ආපු අවබෝධයේ දැනුම කුසලතා සහ ආකල්ප සියල්ලම පරිපූර්ණ රංග ශිල්පී ඉතින් අනිතක ඔහුට වඩාත්ම වඩා වඩා වැඩි ලොකු ශක්තියක් ආවේ මම හිතන්නේ ඔහු දරපු දේශපාලන මතවාද. ඒ මතවාදය තමයි දැන් මේ පීඨ නාට්‍යයේ චරිතයට මම මොකද මම කැමැතිම චරිතය ඒ නාට්‍යයේ ඒක කළේ ලාල්. ඒ මො ලාල්ලවමට ඒ දෙබස් ටික කියව ගැනීම තුළ ඒ වැඩ කරන පන්ති කරගලේ නායකත්වය ලබා දෙන පීටර් වගේ මිනිහෙක්ව ජීවමාන කරන්න පුළුවන් කියලා මම විශ්වාස කළා. එතකොට ලාල් අමුසමියෝ නාට්‍ය රඟපාද්දී ඊට වඩා වෙනස් චරිතයක්. ඉතින් ඒකදී ලාල්ගේ දැකපුවට වඩා මම මට ලාල් වැඩ කරද්දී පාසල් නාට්‍යවලදීට වඩා වෙඩීට වේදිකාව තුළ අපි ඇවිල්ලා රඟපානකොට වේදිකාව හසුරවනකොට දැක්ක දේ තමයි ලාල් කියන්නේ ඊට වඩා පුල් පරාසයක තියෙනවා කියලා. ඒක තමයි සුබ සන්ධ්‍යාවක් නාට්‍ය තුළ ඔහු දැක්ක දක්ෂතාවය තිබුණේ. මම ආසම ලාල් අයියාගේ අර ස්ලිප් වෙන වචන වලට. කැලක් ස්ලිප් වෙනවනේ. ඒක ආවේ නිකයි. ඕට අපි සීතල වලට ආවා කියනවා. සමහර පීටර් කියන සෑම වචනයක්ම බර තියෙන්න ඕනේ. ඉතින් එතකොට ඒ බර තියෙන වචනේ ස්ලිප් වුණොත් එහෙම කියලා ප්‍රශ්න එහෙම කිව්වට එහෙම නැහැ. ස්ලිප් වෙනවා කියලා කියන එක ඒකර පුරුද්දට වෙලා මට මතකාර 50 වෙනි නිදාස් උත්සවයේ කරපු එකක අපේ රේසල් හැමදාම යනවනේ මේක හැමදාම මට ඇහෙන ඕඩ අපි සීතකගුලට ආවා සීතකගුලටත් ආවා කියන එක ඇහෙන්නේ අපි දන්න හින්දා එනකොට ඒක හරි ලස්සනයි අපි ඊළඟ ජවනිකාවට යන් දැන් ඔන්න මේ වෙලාවේ ෆ්‍රොම් ටත් ගන්න අපි කටේ ගුරක් තියාගෙන කරමු හැබැයි එහෙමනම් අවසරයක් දෙන්නේ විග් එක වැටුනොත් ඔලුවේ දාගන්න ඔව් ඒ වෙලාවේ ගහීම එකක් වුණා හොඳයි එන්න රත්නා එන්න ධෝනි මෙතනම ඇවිල්ලා ෆ්‍රොම් කරන්න එතකොට ඒ කටේ ගුර පෙනිපෙනි ඉන්න එක හොඳයි අපිට මං හිතුවේ මාව වදාපු අම්මව තව එක දවසක් හරි ජීවත් කරවන්න. ඒත් මගේ අම්ම විතරක් ජීවත් වෙලා ඇති ඵලේ මොකද්ද? ඒ වෙනුවෙන් දසදහස් ගණනක ජීවිත විනාශ වෙලා. මට මතකයි නෝන මහත්තයා. මං අපේ අක්කත් එක්ක කාපිරි මුඩුක්කේ ඉස්කෝලේට ගිය හැටි. දවසක් ඉස්කෝලේ ඇරිලා අක්කත් එක මං එනකොට සුදු මැරව කට්ටියක් අපි වට කරගත්තා. උන් අක්ක කෑ ගහද්දි උස්සගෙන ගියා. අක්ක කෑ ගැහුවා මල්ලියේ මාව බේරගනින් කියලා. මං උපස්සෙන් දිව්වා. මං උන්ට වැඳලා කිව්වා අක්කවට මුකුත් කරන්න එපා කියලා. උන් ඇවිවේ නැහැ. එකපාරටම එකෙක් ඇවිල්ලා මගේ උලුවට යකට බොල්ලෙක් ගැහුවා. මගේ මූණ පුරාම ලේ. මට මතක එච්චරයි. මට 100 සතියකට පස්සේ මට ඒ වෙලාව මට හිතුණා මං ඒ වෙලාවෙම මලානම් හොඳයි කියලා. ඇයි ඒ? උන් මේ වගේම කල්ලව මරන්න කලබලයක් ඇති කළා. අපේ ගේ පුච්චලා අම්මයි අයියයි ඔක්කොම මරලා අක්කට දසවද දීලා මරලා මට අපේ අක්කව ජීවත් කරගන්න පුළුවන් වුණා නම් අක්කලා වුව තව මං වගේ කොල්ලෝ දෙන්නෙක් බිහි කරගන්න පුළුවන් වුණා නම් ඒක බැරි වුණා. නෝන මහත්තයා, ඇයි මේ අහිංසක කෙල්ලෝ පඩල මෙහෙමට? පීටර්, මං පීටර්ල වෙනුවෙන් ඕනම දෙයක් කරන්න සූදානම්. මගේ ජීවිතෙන් උනත් එච්චරයි මට සතුටකට තියෙන්නේ. කියන්න පීටර් මම මොනවද කරන්න ඕනි කියලා? නෝන මහත්තයා, අපි එකිනෙකා ගැන දැනගත්තාට පස්සේ අපිට අත්වල බඳ ගන්න පුළුවන් වෙනවා. එතකොට කරන්න වෙන්නේ සුදු කළු අරගලයක් නෙමෙයි, ඇති ඇති අරගලයක්. නෝන මහත්තයා දන්නවා ඊයේ කෝච්චිය සිද්ධ වෙච්ච දේ දන්නේ ඔයයි මා විතරයි. අනිත් අය කවුරක්වත් දන්නේ නැහැ. ඒක බොරුවක්.
ඒ තුන්ගේ පත්‍රවල මොකද්ද කිව්වේ? ඒක ඇත්තක් කියලා කිව්වා. ඒක තමයි මුළු රටම දන්නේ, මුළු නගරෙම දන්නේ. අපේ යුතුකමක් වගකීමක් තියෙන උනා. ඒ අයට ඇත්ත කියන්න. මේ නගරේ දුක් විඳින මිනිස්සුන්ට ඇත්ත කියන්න. ඔව්. මම පොරොන්දු වෙනවා පීට. මං කියනවා ඇත්ත වෙච්ච දේ ලෝකෙටම. එතකොට හැමෝම දැනගනිවි පීට නිර්දෝෂයි කියලා. මං එක කරනවා පීට. මං එක කරනවා. ඒකට අපි ජීවත් වෙන්න ඕනේ. අපි ජීවත් වෙන්න ඕන. නෝන මහත්තයා දන්නවනේ. නෝන මහත්තයා දන්නවා මේ හැම විනාශයක්ම මුන් කරන්නේ බලය රැක ගන්න. උන්ට බලය නැත්තම් ජීවත් වෙන නිල නිවාස නැහැ. යන්නේ නිල වාහන නැහැ. මැරෙන පුද්ගලික රෝහල් නැහැ. මරුණෙන් පස්සේ ආදාන කරන නගරතම පිටන්නේ නැහැ. ඒ හැම එකකටම උන්ට බලය ඕනේ. ඒ බලය රැක ගන්න තමයි උන් මේ හැම දෙයක්ම කරන්නේ, හැම විනාශයක්ම කරන්නේ. මං කවදාවත් එච්චර දුරට හිතුවේ නැහැ. මං දැකලා තියෙන දවල් හීන. එදා එදා මම මහත්තයා කියන්න ඕනේ. අපේ තෝමස් කියන ද්‍රෝහී ආතින් අපේ අක්කත් අනාථ වෙලා අපිට මුණ දෙන්න බැරුව මේ නගරෙන් පැනලා ගිහින් ජීවත් වෙන කලේ නෝන මහත්තයා කරන රස්සාවමයි. එක දවසක් එක ජාතිවාදී සුද්දෙක් එහා වරංගල හෝටලයකට දසවද දීලා මරලා අපි එදා කෝච්චියට නැග්ගේ ඒ මරණයට ගිල්ලා යන ගමන්. තෝමස් ඉක්මන් නෝන නම් අයියාටින් තෝමස් මැරෙනවා. ඒ වෙඩිල්ල මට වැදුණා නම්. එතකොට තවත් වෙඩිල්ල පත්තු වෙනවා. මේක නන්ද ඉවරයක්. තියෙනවා. තෝමස් නගරාධිපතිලාගේ ධනේශ්වර මිනිසුන්ගේ බලේ බිඳිලා සාමාන්‍ය ජනතාව අතර පත් වුණාන් පස්සේ මේවා ඉවර වෙලා යනවා. ඒක හරි මහන්සි ගන්න ඕනේ. මහන්සි ගන්න ඕනේ. නෝන මහත්තයාගේ පෙරමුණ ගන්න ඕනේ. කවුද ඇවිල්ලා? මං ගිහලා බලන්න. එපා. පොඩක් ඉන්න. මං බලන්න. පීට යන ඇතුළට. මං ගිහලා බලන්න. ලාල් කුලරත්න නාට්‍යවේදියාගේ සොඳුරු ආඥාවේදී අපි කාලේ ටිකක් හොරා ගන්නවා. අපිට නාට්‍ය තැන් නාට්‍ය තිබෙන තැන් කියන්න. අර මගේ වගේ ලයන්වෙන්ට් නාට්‍ය උළෙල පටන් ගන්නවා අගෝස්තු 3. හැමදාම 3:30 සහ 7ට මතක තියා දර්ශන වාර දෙක බැගින් හැමදාම තියෙනවා. පටන් ගන්න අගෝස්තු 3 වෙනිදා අප සුසස් පෙළ විෂය නිර්දේශය සඳහාත් නිර්දේශිත මහාචාර්ය ඉදිරිවි සරච්චන්ද්‍රයන්ගේ ප්‍රේමතු ජායති සෝකෝ නාට්‍ය බලන්න පුළුවන්. ප්‍රවේශ පත්‍ර අඟහලින් ගන්නත් පුළුවන්. අපිට අගෝස්තු 4 වෙනිදා උදේසිරි වික්‍රමරත්නගේ සුද්දෙක් ඔබ අමතයි තමයි තියෙන්නේ. ඒත් අර මං කිව්වාගේ 3:30 සහ 7ට අගෝස්තු 5 දයනන්ද ගුණවර්ධනයන්ගේ මధుර ජවනිකා නාට්‍ය තියෙනවා. ඒ තමයි ලයන්වෙන් නාට්‍ය උල්ල. ඊට පස්සේ වෙනමම අගෝස්තු 4 ගත්තොත් බොරළ YMB-කේදී බල්ලුත් එක්ක බෑ 2 නාට්‍ය දර්ශනීය වාර දෙකක් තිබුණා. ඔබට 3:30 සහ 6:45 නරඹන්න පුළුවන්. අද දවසේ නාට්‍ය ගැන මම නැවත ආපහු මතක් කරන්නම්. අපි ලාල් කුලරත්න මහත්මයා සමග කතා කරගෙන මට එතුමා මේ අර කිව්වා වගේම දැන් නාට්‍ය වලට වගේම ඔබ රූපවාහිනී තිරේ චිත්‍ර සිනමාවේ දැකලා තියෙන නිසා ඒ ටිකක් මතක් කරනෝනේ. අපි ටෙලි නාට්‍ය හැටියට ගත්තොත් එහෙම සිසිර කොතලාවල ශූරීන්ගේ මොරගිරි ගමන, ප්‍රසන්න ජයකොටිගේ නිසල විල, ආචාර්ය ජයලත් මනරත්නයන්ගේ තුන්පත් රටාවක ලස්සන, ජයප්‍රකාශ් සිවගුරුනාදන්ගේ එතුමා මෙතුමා මැති නැතිදා අඟුරු සිත්තම් මේ වගේ ටෙලි නාට්‍ය ගන්නාවක මේ එතුමා මෙතුමා හරි ජනප්‍රිය වුණානේ ලියන මහත්තයා නේද? ඉරංග සේනාරත්නයන්ගේ නිල් නෙතු පූජනීයයි ආදරය, රොජර් සිනරත්නගේ බට්ටි ටෙලි නාට්‍ය, අශෝක හඳගමයන්ගේ නැගිනහිර වෙරළින් ඒ නැගිනහිර වෙරළින් සඳහා වසරේ ටෙලි නාට්‍ය හොඳම සහාය නළුවාගේ සම්මානයත් ඔහුට හිමි වෙනවා. මේ වගේ මම කිව්වේ කියන්නේ කිව්වොත් එහෙම පැය ගාණක් කියන විස්තර තියෙනවා ලාල් කුලරත්නයන් ගැන. අපි බුද්දාස ගලප්පති මහත්තයාට ආරාධනා කරා ඉන්නේ කියලා
අවදත් පමිතවත් ලෙස අපිට හැම වෙලේ වෙන. ඔය ලාල් කුලරත්න ගැන කතා කරද්දී නම් එන්න ඕනේ කිව්වා. එන්න ඕනේ වගේ වගේ කොහොමද ලාල්ද කිවි? ලාල්ලා ගොවේ මේ බුද්ධි එන්න ඕනේ මගේ වැඩේ. ආ ඒ කියන්නේ වේදිකාවෙන් පිටුපසත් ඕනේ වෙනවා යාට. කොහොමද මේ ලාල්ලාගේ ඉතිහාසය අඳුරගන්නේ? දුක ඇත්තටම ලාල් මම අපි දෙන්න හම්බ වෙන්නේ රතුවැට්ට කර්ණාටකේ. 1974 ඉස්සෙල්ලා මීටත් පෙර දවසක් මම හිතන්නේ තවත් කෙනෙක් කියන කියද්දී රතුවැත් කර්ණාට්‍ය හරි යකට පොඩි ශාස්ත්‍රාලයක් බඳි ඔක්කොම එකතු වෙලා තියෙනවා. ඔව් මම හිතන්නේ අර ලාල් කිව්වා වගේ විද්‍යාරත්නේ හොරණ විද්‍යාරත්නේ විශාල පිරිසක් රතුවැට්ට කාර්යයේ මුල් නිෂ්පාදනයේ ඉස්සේ පරිමාවත් නිෂ්පාදනය කර නිෂ්පාදනයට එකතු වුණා. ඉතින් ඒක මම හිතන්නේ විද්‍යාරත්නේ කිව්වම නාට්‍ය පිළිබඳ ඒ දශකයේ නාට්‍ය නිෂ්පාදකවරු නළු නිලියන් විශාල පිරිසක් අපේ මේ නාට්‍ය ක්ෂේත්‍රයට විහිකර විද්‍යස්ථානයක් ධර්මසිරි බණ්ඩාරනායක හේමසිරි ලියනගේ වගේ ජනක් ප්‍රේමලාල් ඩග්ලස් සිරිවර්ධන ඒ අය අතර තමයි ලාල්මට හම්බ වෙන්නේ. ඉතින් ඒ සම්බන්ධයේ 74 අපි වේදිකාවේදී අඳුරාගත් එක අද දක්වා මිතන්නේ අපි ලාල්ගේ ජීවිතයේ විවිධ කතා තුනා දේශපාලන කතා ඇති ඒවයිත් බොහෝ දේවල් වලට මම හිතන්නේ බොහෝ දේවල් මමත් හිටියා. ඒව සමහර ඒවා මේ අපිට ප්‍රසිද්ධියේ කතා කරන්න බැරි තරම් මේ භයානක දේවල් උන් සම්මානය ගත්ත හැටි. නමුත් ඉතින් ඔහුගේ ජීවිතයේත් එක්ක නාට්‍ය ජීවිතයේත් එක්ක මගේ සම්බන්ධය රතුවැට්ට කාර්යවල ඔහු මේ පුවත්පත් ආන්නේ මට කියන්නේ රතුවැට්ට කාර්යනාට්‍ය මොකද අපිට අද ඒක පෙන්වන්න පුළුවන් කමක් නැති ජවනිකාව නිසා මොන වගේ චරිතයක්ද පුවත්පත් නොවේද වාර්තාකරුවෙක්ගේ චරිතයක් මට මතකයි. ඔහුත් එක්ක රංගපෑවේ ඒත් විද්‍යාරත්නම මේ ඔහුගේ සගේ එන්න අබේ සුන්දර මට මතක විදියට. ඉතින් අබේ ලාලුයි තමයි මේ ඒ වාර්තාකරුවන්ගේ චරිතය රංගපෑවේ ජයලත් මනෝරත්න රජු. එහිදීත් ලූෂන් බුලත්සිංහලගේ රචනයේ තිබුණේ මේ අපේ ඉතිහාස කතාවට නව අර්ථකථනයක් දෙන්න සාලියා සුකමාලා සහ මේ රාජාණ්ඩුව පිළිබඳ එහු අලුත් දේශපාලන අර්ථකථනයක් දෙන්න උත්සාහ කරා. ඉතින් ලාල් ඒක ශෛලීගත තාත්තික සම්ප්‍රදාය දෙකේම මිශ්‍රණයක් වගේ තමයි ලාල්ගේ රංගනයේ ඒ නාට්‍ය රංගන ශෛලිය හැදිලා තිබුණේ. ඉතින් ඊට පස්සේ රතුවැට්ට කාර්යවලින් ආරම්භ වෙන නාට්‍ය ඒ ගමන ඊට පස්සේ දිගටම මම හිතන්නේ කේබි හේරත්ගේ නාට්‍යවල ආපෞදුගා විජිත ගුණරත්නගේ නාට්‍යවලදී අපිට හම්බ වෙනවා. ඒ හේමසිරි ලියනගේ නරියාසාකේජුත් එක්ක දිගු කාලයක් මම හිතන්නේ නාට්‍ය චාරිකාවෙම මට සම්බන්ධ වෙලා ඉන්න උනා. ඒ කියන්නේ ඒක පාසල් ගණයේ නාට්‍යයක් උනාට නෝ පාසල් නාට්‍යන්නේ මේක ප්‍රධාන නාට්‍ය. ප්‍රධාන නාට්‍ය. ඊට පස්සේ ඒක ප්‍රධාන ප්‍රවාහයේ මහා දර්ශන වාර ගණනක් වෙනවා. 1974 මේ සම්මාන පවා ලැබුවා. කියන්නේ පාසලේදී ඕන් හැමසිරි ලියනගේ සමග පාසල් නාට්‍ය කළා. ඊට පස්සේ අර ඉස්කෝලෙන් අස් කරාට පස්සේ ප්‍රධාන ප්‍රවාහය. ඔව් ප්‍රධාන වේදිකාවෙත් ඒ සම්බන්ධය දිගට පැවතුණා. ඊට පස්සේ චිත්‍රාගේ ප්‍රේම කතාව මේ ආදි වශයෙන් නාට්‍ය රාශියක මයිතන්නේ හිටපු බොහෝ නාට්‍යවල සරච්චන්ද්‍රයන්ගේ නාට්‍යවලත් සරච්චන්ද්‍රගේ නාට්‍යවලත් ඔහු රඟපෑවා ශෛලිගත සම්ප්‍රදායේ. ඉතින් ලාල්ගේ මගේ වේදිකා නාට්‍ය ක්ෂේත්‍රයේ සම්බන්ධයෙන් ඉතින් ඔහු ඉතාම මේ රසවත් චරිතයක්. නාට්‍ය කණ්ඩායමට සමහර ලාල් නැති වුණාම දැනෙනවා මේ අද ලාල් බස් එකේ නෑ නේද කියන තත්ත්වෙට එනවා. ඉතින් අපි සුපුරුදු පරිදි නාට්‍ය දර්ශනයක් ඉවරලා එනකොටත් ඉතින් ලාල්ටම ආවේනික සමහර විහිළු තහලුත් තියෙනවා. ඔහු අපේ කණ්ඩායමේ මට මතකයි ඒ දවස්වල මේ ඉතින් නාට්‍ය බස් එකේ සින්දු කියනවනේ. දැන් මේ ලාල් දාලා තියෙන ඔය මේ සින්දු කණ්ඩායමට නම. ඒක මම මේ අද උදේත් මතක් කරා ලාල් කියන්නේ මේ අප්කෝ අපේ මේ මුන්ට ලූස් කණ්ඩායම. දැන් මුන්ට ලූස් කණ්ඩායම තමයි යාගේ මේ අපේ ගායක කණ්ඩායම හඳුන්වන්නේ. ඉතින් ඒ වගේ මේ අර විනෝදකාමී සමාජශීලී චරිතයක් නාල් සමාජ දේහ පිළිබඳ දේශපාලන දැනුමක් තියෙන කෙනෙක්. දේශපාලන දැනුම ගැන තමයි මං කිව්වේ කතා කරන්න අමාරුයි කියලා. නෑ කතා කරමු. අපි මුංචි විරාමයක් කරා ඉක්මනටම. ඒ කතා කරන කාලේ මොකද අපි එක දශකයක අග කාලේ 80 දශකයේ අග කාලේ මම හිතන්නේ ලාල්ට මට අපි දෙන්න අත්ින්ද දේවල් ඉතාම භයානක සහ ඒවයි ප්‍රතිඵලයක් විදිහට තමයි මේ ඔහු තලමල් පිපිලා අපි විශ්වවිද්‍යාලවලට තේරිලා ගෙදර ඉන්න කාලේ අපේ වීරයෝ එතකොට නම් ගම් අර පුංචි විරාමයක් කරා ඉක්මනට එමු අපි නැවත කතා කරනවා.
සොඳුරු ආඥාවේ ලාල් කුලරත්නයන් තමන්ගේ ආඥාව නිකුත් කරගෙන ඉන්නකොට ඔහුගේ චිත්‍රපට ගැන මතක් කරන රංගපෑ ගිරිරාජ් කෞශල්‍යගේ සිකුරු හතේ සහ සුහද කොකා චිත්‍රපට දෙකේම ජනකාන්ත ප්‍රහසන දෙකක් ලින්ටන් සේමගේ මහත්මයාගේ පාදඩයා නාට්‍ය විජිත ගුණරත්නයන්ගේ වලාපටල චිත්‍රපටිය ලින්ටන් සේමගේ පාදඩයා චිත්‍රපටිය සුදත් රෝහණගේ සුදු කළුවර මේ චිත්‍රපටි වල ඔහුගේ රංගනය තවත් ඇති මේ මම ප්‍රධාන වශයෙන් කිව්වේ එවැනි චිත්‍රපට රංගපා තිබෙනවා අපි බුද්ධියත් කතා කර හිටියේ ලාල් කුලරත්නගේ දේශපාලන දේහය පිළිබඳ දාරිද්‍රය පිළිබඳ දේශපාලන දේහය මම හිතන්නේ ඉතාම භයානක රාත්‍රිය තමයි එදා සම්මානගත රාත්‍රිය ඉතින් ලාල් හිටියේ නැහැ තලමල් පිපිලා රාජ්‍ය නාට්‍ය උත්සවයේ හොඳම සහාය නළුවාගේ සම්මානය දිනා ගන්න වෙලාවේ ඉතින් මම හිතන්නේ ඒ ඒ ඒ අවධිය වෙනකොට අපිට ලාල් මම හිතන්නේ බිහිසුණු රාත්‍රි නිමක් නැහැ අපි ඇත්තටම අපිට එහෙම අත්දැකීමක් තිබුණා අපි අපි සමහරලාට ඒ වෙලාවේ අපේ සමහර දෘෂ්ටිය නැත්නම් දේශපාලනය පොදුවේ මම හිතන්නේ නාට්‍යකරුවන් වෙනුවෙන්ම අපි ඒ වෙලාවේ සංවිධානය වුණ ශ්‍රී ලංකාවේ නාට්‍යවේදීන්ගේ සංගමය කියලා සංගමයක් පිහිටුවාගෙන අපි සමහර රජයේ මේ නාට්‍ය විනිශ්චය පිළිබඳ තීන්දු පිළිබඳවලදීත් අපි සටන් කරා අශෝක හඳගමගේ නාට්‍යයක් රාජ්‍ය නාට්‍ය උත්සවයට නියෝජනය නූනාම අවසාන වටේ අපි මැදිහත් වෙලා ඒ හිට අපිට විශාල ජයක් ලබා ගන්න පුළුවන් වුණේ නාට්‍ය නැවත හෙන නාට්‍ය ආපහු ගන්න පුළුවන් වුණා ඉතින් ඔහුගේ මගේ තියෙන දේශ නාට්‍ය ජීවිතයේ අත්දැකීම් වලට අමතරව දේශපාලන ජීවිතයේ සහ අපේ පෞද්ගලික මිත්‍රෙක් හැටියට තිබිච්ච සම්බන්ධය ඉතාම දැඩි රතු වැට්ටකාර වලින් පස්සේ 76 නරියසාගේ ජුමා හිතන්නේ ඔහුගේ ඔහු රඟපෑ අපූර්ව නාට්‍යයක් හැටියට මම අදත් සිහි කරනවා මට මතක් වෙනවා මේ රොලන් ෆනෑන්ඩුගේ රොලන් නිප්‍රනාන්දුගේ දිවස හෙළුමෙන් නාට්‍ය මේ ඇඳගෙන ඉන්නේ මේ දිවස හෙළුමෙන් නාට්‍යයේ කපුරාලගේ චරිතය මම හිතන්නේ ටෙලිවිෂනේ බොහොම ජනප්‍රිය වුණා කාලක් මේ නාට්‍ය ටෙලිවිෂන් වල පෙන්වන කාලේ අපිත් නාට්‍ය හැම නිතර බලන්න අවස්ථාවක් නැහැ ප්‍රත්‍යන්තවල හිටියා අපිට හැම වෙලේම ටෙලිවිෂන් නාලිකාවක මේක පෙන්වනවා. ඔව් අර වේදිකාවෙන් මේ මේ වේදිකාවේ රඟ දැක්වුණු නාට්‍ය රූපහණින් පෙන්වන වෙලාවේ දිවස හෙළන රඟ දැක්වුණා. ඉතින් මම දිවස හෙළනු මැන නාට්‍යයේ අංග රචනයට සම්බන්ධ වුණා. නමුත් මගේ බිරිඳ ගීතා සහ අපි දෙන්නා මේ ඒ නාට්‍යයේ වෙස් නිර්මාණය මේ මේ රංග වස්ත්‍ර නිර්මාණය කරා. ඉතින් ඒ සම්බන්ධය මට ආසයි දැනගන්න අර දැන් අපි කියවනේ මේ දැන් රතු ඇට්ටකාර නාට්‍ය සම්බන්ධ ගැන කිව්වා බොහෝ අය වලුන් එතන සිටියේ බව කිව්වා. එතකොට ඒ ඔබට මතක් කරන්න බුද්ධි අයියා කොහොමද සම්බන්ධ වෙන්නේ හම්බෙන්නේ ලාල් මහත්මයාට? ඔව් මට බුද්ධි වහන්සේ නැවතවට මේ රතු ඇට්ටකාර නාට්‍යයේ උදිතානේ ඔය ගොඩාක් හැබැයි මනෝනයිට කලින් හම්බුණා මේ මම මනෝ නැටුම් ගන්නවා. මම මනෝ නැටුම් ගන්නවා අර ස්ලිප් වෙන එක කියවුණා. දැන් කරේ අර ලියල යන්නේ අර මට මට ඒක ගන්න ලවුන් නෑ නේද මනෝ ආවම කියයි ඒක මනෝට නැටුම් කියනවා කියලා කිව්වේ ඉතින් මේ අතුවට කාරයේක අපි ඒක කියන්න පුළුවන් කො දැනග චක්කු අපි මනෝරත්තරත් නැටුම් ගල්ලා තියනවා කියලා ඉතින් අපේ ඉතම තරුණ කාලේ ඉතින් ඒකේ කිසිම බලක් හැලුවක් නැති කාලේ හරිම සැහැල්ලුවෙන් හිටියේ නාට්‍ය රංගපෑවේ සැහැල්ලුවෙන් සාමාන්‍ය ජීවිත ගත කළේ සැහැල්ලුවෙන් සමහරක් කියන්න බෑ කොච්චර සැහැල්ලුව අන්තිම බිඳුවටම බහ අවස්ථාවේ සැහැල්ලුව සැහැල්ලුව කියන්නේ පාවෙලම කියලා කිව්වා අපේ තව හිටියේ මිත්‍රේ විලාද් දැල් දැන් ඔස්සේ විය ඉන්නේ ඒ ඒ හොඳ පිස්සු ඒ කට්ටිය ඉතින් ඒ තම මිහිරි සුන්දර කාලයක් ඒ කාලය නාට්‍යයේත් ඒ වගේම නාට්‍ය හොඳ ගීත තිබුණා ජයසී ගොඩක් ඒ සිංදු ගායනා කළේ මයිතන් ඒ දවස්වල ජනප්‍රියම නාට්‍ය මයිතන රතු වැට්ටකාරී ගීතවත්ම නාට්‍ය හැටියට තමයි අපිට සතියේ දවස් 7 මදි වගේ දුකා මොකද ඒ තරමට මේ ලංකාපුරා ලූෂන් බුලස්සංගල් මහත්මයා පැමිණි වෙලාවෙත් කිව්වා ඒ කාලේ කියන්නේ තාරාවගිලිදත් එහෙමයි දෙකම කියන්නේ මහා දින්නපතා චිත්තපටි වගේ වෙන්නන්න උන අවස්ථාව තියෙනවා කියලා සෝදි බුද්ධි අයියා අපිට කෙටි කාලයකට වෙයිලා ඒ අදහස් දක්වන්න හැමදාම එනවා අපිට ගෞරවයක් ඔබ වෙනි විද්වත් එක්ක සොඳුරු ආචාර්ය ගොඩ වෙන එක අපි ප්‍රවෘත්ති බලලා ඊළඟ වැඩ ටික පටන් ගමු නැත මට අන්සරණා මේ ලොව තුල
නැතමට අන්සරණ බලවදාරනු දිවනෙත් හැරලා අසවදාරනු දිවකං හැරලා අනේ දෙවියනේ කොහොමද මාමේ දුක ඉවසන්නේ අනේ දෙවියනේ මගේ දුක බලලා මට පිහිටක් වන්නේ අනේ දෙවියනේ මං කොයිතරම් කාලයක් තිස්සේ පුද පූජා පවත්වනද ඔබ වහන්සේට මං කොයිතරම් කාලයක් තිස්සේ හඳුන් කට්ටක මංජල් දුංගල්නද ඔබ වහන්සේට ඒත් මගේ ජීවිත කාලෙම මං ඔබ වහන්සේගෙන් පිහිටක් ඉල්ලලා තිනවද නැ ඔබ වහන්සේගෙන් ඉල්ලීමක් ඉල්ලලා තිනවද නැ ඒත් නැ මම ඉතාම නිහතමානී ඔබ වහන්සේට සේවය කළා ඒත් මං ඉල්ලීම ඉල්ලුවේ නැහැ ඒත් අද නම් මං ඉල්ලීමක් ඉල්ලන්නයි යන්නේ අනේ දෙවියනේ කරුණා කරලා මගේ ඉල්ලීම ඉෂ්ට කර දෙන්න මං උපතුමාගෙන් ඉතහැපකහපත් වෙ ඉල්ලා සිටිනවා දෙවියනේ දරුවා අනේ දෙවියනේ මම ඉල්ලීමක් ඉල්ලන්නයි යන්නේ ඒ ඉල්ලීම නම් කරුණා කරලා ඉෂ්ට කර දෙන්න මං ඔබ වහන්සේට ඉතා බැගෑපත් වෙ ඉල්ලා සිටිනවා දරුවා අනේ සමාවෙන තේක්වා අනේ දෙවියනේ මම මේ ඉල්ලීමක් ඉල්ලන්න යන්නේ කොයිතරම් බාධක ආවත් මගේ ඉල්ලීම ඉල්ලනවා අනේ ඔබ වහන්සේ කොහොම හරි මට ඉල්ලීම ඉෂ්ට කර දෙන්න මේ කවුද යකෝ නක පූජාවක් අතියා ගන්න දෙන්නේ නැහැ නේ ජේරුවා කාල කන්නි 70 අනේ සමාවෙන තේක්වා අනේ මං ඔබ වහන්සේගේ ඉල්ලීමක් ඉල්ලන්න යන්නේ මේක ඉතාම හොඳ සොඳුරු ඉල්ලීමක් ඉල්ලන්න යන්නේ ඔබ වහන්සේ තොපගේ දුක මම දුටුවෙමි තොපගේ කන්නලව් මම ඇසුවෙමි දෙයනේ මගේ දෙයියෝ මාත් එක්ක කතා කරනවා මගේ දෙයියෝ මාත් එක්ක කතා කරනවා මං දැනගත්ත ඔබ වහන්සේ කවුද හරි මගෙත් එක්ක කතා කරන බව මං ඔබ වහන්සේ මාත් එක්ක කතා කරන සරු සත්‍යක්‍රියා කළා දෙයනේ තොපගේ මම දුක දුටුවෙමි කිමෙක්ද තොපගේ ඔය දුක් ගැනවිල්ල අනේ දෙවියනේ කරුණාවෙන් සවන් දෙන සේක්වා මෙන්න මේකයි මගේ දුක් ගැනවිල්ල තනිකම මගේ සිතේ පාළුව රජ යන්නේ ළඳකට මම නිපාළුව දුරු කළ හැක්කේ දරුවා බෝදාරුණු මැනවි දරුවා කියනු මැනවි මට කිව හැක්කේ එකකි කිමෙක්ද තොප මෙහි ආවතේව කරමින් සිටින්නේ සත වර්ෂ ගණනාවකි මම සත වර්ෂ ගණනාවක් දිවාරය දෙකෙහි දිනෙතර බලා සිටිමි ඒ කාලය තුල මමද තොප මෙන්ම කල්පනා කළෙමි මාමෙන්ම කුමක්ද කල්පනා කළේ? පාළුව තනිකම මගේ නෑ මගේ ඔබතුමාගේ ඔව් මගේ තනිකම මගේ සිතේ පාළුව රජ යන්නේ ළඳකට පම්මනී පාළුව දුරු කළ හැක්කේ මලා මදයි මං හිතන් හිටියේ පාළුව තනිකම දැනන්නේ මනුස්ස අපිට විතරයි කියලා දැන් බලන් යනකොට දෙයියන්ට කියලා සක් නෑනේ පාළුව තනිකම දෙයියන්ට තියෙනවා කියලා කිව්වහම අදහන්න පුළුවන්ද අනේ මිනිසුනේ අපිට නෑනේ මේ වගේ වාසනාවක් අපි හැම පාළුවෙන් තනිකමෙන් සතවස් ගණනක් නෙමෙයි එක තප්පර ගණනක් හිටිය හතරට පැයලා මැරියේවි අපිට නෑනේ මේ වගේ වාසනාවක් හතරට පහට පැයලා මැරෙන්න තරම් මක බෑ වෙන්න තරම් දෙවිවරුන් අපිට යාම තහනම් දෙයක් මම මේ ඇත්තම වහන්සේෙන් අහන්නේ ඔබතුමාට දැනෙනවද පාළුව හොඳට දැනෙනවා ඔබතුමාට දැනෙනවද තනිකම හොඳට තේරෙනවා ඉතින් දෙයනේ මම මොනවද කරන්නේ ආහා ඔය තරම් හාස්කම් ඇති උභාන්සේ පතන්නකෝ දිව්‍ය අප්සරාවක් වැඩක් නැහැ අයි වැඩක් නැත්තේ පළක් නැහැ අයි පළක් නැත්තේ වැඩක් නැහැ උයි අප්සරාවක් මෙවීමේදී උන්ට හිමි රාජකාරිය වන්නේ මට ආදරය කිරීම මට අවශ්‍ය කරන්නේ ම රස්සාවට ආදරය කරන ළඳකට නෙවෙයි මුළු හදවතින්ම ආදරය කරන ළඳකටයි ඉතින් දෙන්නේ මම මොකද කරන්නේ තනිකම මගේ සිතේ පාළුව රජ යන්නේ ළඳකට පම්මනි පාළුව දුරු කළ හැක්කේ හරි හරි මූ දෙයින් එක මාළු අය අපි වෙනත් දෙයක් ආරාධනා කරමු මේ ලෝකෙට සම්ප්‍රාප්ත වෙලා ඔබ ඔබ හන්දර පීඩ වෙන්න කියලා ඔබ නොදැනේද දරුවා මට ඒ වගේ වෙනත් දෙවි කෙනෙකුට ආරාධනා කරන්න බැරි බව ඇයි බැරි මට බෑ මොකද බැරි ඕන්න අපි නම් කමක් නැහැ අපි නම් කැමති නැහැ තවත් කෙනෙක්ගෙන් උදව් ඉල්ලන්න මොකද දන්නවද ඒ උදව් ඉල්ලපු කෙනා ඇහිලා අපිට පාගයි කියලා අපි අපි නම් එහෙම වෙනත් කෙනෙකුගෙන් උදව්වක් උපකාරයක් ඉල්ලන්නේ හින්දම නෙවෙයි අනිත් හැම දෙවියෙක්ම මා වගේම
පරපුට්ටෙක්. ඉතින් ඒ වගේ අහිංසකයෙකුගෙන් කොහොමද මම උදව්වක් උපකාරයක් ඉල්ලන්නේ? ඒකයි මම බෑ කියලා කිව්වේ. හරි හරි. ඔබ වහන්සේට බැරිනම් අපි දෙන්න වෙනුවෙන්ම ඒ ඉල්ලීම මං කරන්නම්කෝ. තොමගේ කැමැත්තක් දරුවා. තොමගේ කැමැත්තක්. දිවස හෙළලු වෙන නාට්‍ය ජවනිකාවක් බොහොම ජනකාන්ත මාර ඉස්සරක වගේ මේ හරි ඔය ඔය කෑලි හැම නිකන් සාමාන්‍යයෙන් අපි අතරේ ප්‍රකට කෑලි මේ මේ නිකමට කියන ඒවා තමයි ගෑනු ළමයි එහෙම ඉන්නකොට පාරි බස් ස්ටෑන්ඩ් වල පවවා කියන වචනයක් බවට පත් වුණා කණිකම මගේ හිතේ පාළුව රජයන්නේ නන්දකට පමණි පාළුව කියලා මේ අයිබන් සම්පත්තන ගොන් මාත්මයා දුකම මේ මම දන්නව අහන්නේ මොකද්ද කියලා කියන්න කියන්නේ නැතර මේ හරි අමාරු නම් මොකද මේ දැන් මෙතන අර මේ නාට්‍ය පළවෙනි දෙවිය බලාගෙන ඉන්නකොට මනෝ තමයි මේ රෝල් එක දිගින් දිගටම කරේ ඉතින් මම හිතන්නේ දැන් මේ රියසල් කාලේ ඉඳලා මට උඩ මේ නැති දවස්වලට මට විශේෂයෙන් මේ දිවසේ හැම චරිතයක්ම කරන්න ඒ අවස්ථාව වාසනාව ලැබුණා ඒ හින්දා මම හිතන්නේ මේ මට අත්දැකීම තියෙනවා මොකද හැම චරිතයක්ම සහ මන් දැකීමෙන් ඉතින් නමුත් අද පොඩ්ඩක් චුට්ටක් මේ මනෝම තමයි ඉස්සලාම දැක්කෙත් අද මම මේක මේ චරිත නිරූපණය කරන නේද ඒක හරි මම අපි දැන් අපි බලනකොට මනෝරත්න ශූරින් තමයි ඔය චරිතය කරේ ඔබ තරුණයා ඒ චරිතය රත්නාලාල්නි තරුණියගේ චරිතය රඟපානවා අපේ අද කතානායකයා ඔය චරිතෙම තමයි රඟපෑවේ ඒතර මේක තව දෙවියෙක් වඩිනව නේද ඒ ජයශ්‍රී ජයශ්‍රී චරිතය හරි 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 ඔන්න දැන් අපිට ඡායාවල් මතක් වෙනවා දැන් අපි අද මාතෘකාව ලාල් කුලරත්න නිසා මේක මං ලාල්ලාගෙන් පටන් ගන්න මේකත් ඔබේ මං හිතන්නේ අර ඔබ මේ පසු කාලීන වර හාස්‍ය උත්පාදනය කරන චරිතවල රඟපෑමට පෙර ප්‍රේධිකාවේ ප්‍රේක්ෂකයන්ට මහා ප්‍රහසනයක් බවට පත් වෙච්ච නාට්‍යයක් මේක ඒ අද්දකින් අපිට කියන්නකෝ මේ ඕ ඇත්තට මේක මේ මේ රූපවාහිනී දර්ශනයෙන් පස්සේ දර්ශන වාර 400 ගණක් විතර එක දිගටම ප්‍රදර්ශනය වුණා ඒ ඒ ඒ ඒ අතරෙන් තමයි මම මිනිස්සු අතරට ගියේ ඒක මේක කාරණයක් මට කියන්න තියෙනවා මේක රෝලන්නේ ප්‍රාන්දු අධ්‍යක්ෂණය කළේ හතරෙන් කළේ අධ්‍යක්ෂණය කළේ එතන ජීවිත උතර නැහැ මට මං තදින් විශ්වාස කරන එකක් තමයි රෝලන්නේ ප්‍රාන්දුට ලොකු අසාධාරණයක් සිද්ධ වුණා මේ නාට්‍ය මේ ප්‍රහසනයක් ඒක දේවත්වයට ඒ මේ කියන්නේ ඒකෙන් ඒකෙන් අදහස් කරන්නේ මේ දේව මේ මොකද්ද සංකල්පයට ගහන එකක් නෙමෙයි දේව වන්දනාවට කරන බොරුකාරයෝ ඉන්නවනේ දැන් ඒ ඒ සංකල්පේ මුවා වෙලා ඒකට බොරු කරන කට්ටියක් ඉන්නවනේ දැන් මම මට දෙයක් අදහන්න ඕන නම් ඒක මං කරගන්න එක ඒක වෙන කතන්දරයක් ඒක පොදු කාරණයක් හැබැයි ඒක ඒක වෙන අයටත් බෝ කරන්න කියොත් නැත්නම් ඒකෙන් හම්බ කරගන්න කියොත් ලොකු ප්‍රශ්නයක් වෙනවනේ මං හිතා ඒ සංකල්පේ තමයි මේක පහර ගහලා තියෙන්නේ අර මේ මුහුණු පොතේ තිබ්බා හරි කියන්නේ දැන් ඇමරිකාව සහ වගේ රටවල් නාසා වගේ ආයතන ග්‍රහලෝක වලට ගිහිල්ලා එක එක දේවල් හොයන් එනවනේ ඔව් අපේ රටේ ඉන්න මෙහෙඳන් ග්‍රහලෝකෙ දිහා බැලලා මිනිස්සුන් එක එක කියන දේ ඒක ගැන තමයි කතා කරන්නේ ඔව් ඒ තමයි ඉතින් ඒක ඒ මේ නාට්‍ය තමයි සරලයි දැන් මම ගොඩක් කලා කියලා තියෙන්නේ මේ නාට්‍යයට යනකොට මම මේ ගෙදර ඉන්න වගේ තමයි මේකට යන්නේ කිසිම ආරවුලක් නැහැ කිසිම ටෙන්ෂන් එකක් නැහැ එහෙම නැහැ කොහේ නිකන් ගෙදර ඉන්නවා වගේ කියලා කරනවා ඉතින් නමුත් ඒකෙන් පිටට ආපු දේ හරි බරපතලයි සරල නාට්‍යයකින් මේ ආපු දේ හරි බලපතලයි. ඉතින් ඒක සමාජගත වුණේ නැහැ. ඒක මේ අපේ ਵਿਚාරකයන්ගේ වෙච්ච අඩුපාඩුවක්ද මන් දන්නේ නැහැ. ඔහුට ඊට පස්සේ නාට්‍ය කර කිරීමත් එපා වුණා. ඊට පස්සේ එක නාට්‍යයක් කළා වෙස් කියලා කිව්වා. ඒ මන් දන්න සමහරක් අපේ කලාකරුවෝම ඉන්නවා. මේක 14 පාර 15 පාර බලපු කට්ටිය ඉන්නවා. අපිට ඇහිලා කියනවා. මම මෙච්චර ප්‍රමාණය බැලුවා කියලා. නමුත් ඒකෙන් අර රෝලන්නේ ෆයන්ඩුට ඒ සාධාරණ වුණ නැහැ කියලා මං හිතනවා. මම මේලා මතක් කළේ ඒකයි. ඒක ටිකක් ලංකාවේ නාට්‍යකරුවෙකුට වෙච්ච අසාධාරණ අපිට අර කොමඩි ජෝක් අර හැම පැටලෙන තියෙන පොඩ්ඩක් ඔව් අන්න ඒකයි එනිසා හියුමර් කොමඩි ජෝක්ස් පැටලගෙන තියෙන ඉඳන් නිකන් හැම එකම ජෝක් එකක් හැටියට ගන්නවා මම හිතන්නේ මේක රූපවාහිනී ප්‍රචාරය වෙන දවසල නම් මේ ගැන ගොඩක් ප්‍රශ්න වුණා නේද මේ ගොඩක් හැබැයි ඒකේ අමතක කරන සිද්ධියක් තියෙනවා මේක මුල එපිසෝඩ් එක ගියාට පස්සේ අපේ ආගමික ආගමික අපේ විශේෂ හාමුදුරුවෝ එන්ජයසේ මහත්තයා හිටියේ ඩිරෙක්ටර් ජෙනරාල් හිටියේ අහලා තමයි මේ නාට්‍ය පෙන්වන්නේ මේ වගේ දේවල්
එපර හින්දේ කියලා තුමනම් මේ ආහුරු පන්සලේ වැඩ බලා ගන්න මං රූපහාන වැඩ බලා ගන්න කියලා. ඒ වගේ ඉදිරි තීරණ ගන්න පුළුවන් නිසා නෑ වෙලා තිබ අප දේවාලයේ පන්සලයි අතර ගැටලුවක් නැති නැත මේක විරස් ප්‍රශ්නයක් ය කියන හැංගි අපි තහගෙන හිටියා සා අපි පුවත්පත් වල දැකසා කේ බිහිර තිනාටිය නම් කොහොමද නැවතුවා මං හිතන්නේ මායාදේවි මායාදේවි මගදී විකාශය අතහැරලා නැවත මේ ප්‍රශ්නයක් වුණා. නිෂ්පාදකතුමා කිව්ව දේ වුණා නේද? බ්‍රේක් එකකට ගිහිල්ලා එන්න. සොඳුරු ආඥාව වෙන් වෙන්නේ බොහෝ වෙලාවට නාට්‍යකරුවන්ට සහ ප්‍රසංගික මට්ටමේ කටයුතු වලටත් ඉදිරියේදී මේක විහිදෙයි. අපි දැන් නාට්‍යකරුවන් 90 ගණනක් සොඳුරු ආඥාවට කැඳවාගෙන තිබෙනවා. ඒ නිසා ආපහු සමායට ආය මුලින්ම පටන් ගන්න බැරි කමන්නේ. මොකද ඒ තරම් කාලයක් දවස් දෙකක් පමණ. ඒ වගේම වෙනත් ප්‍රසංගික අංග වෙනිනුත් යොමු වෙන හැඩයක් හදාගෙන අපි සූදානම් වෙනවා. සා නාට්‍ය නාට්‍ය කරුවන්ගේ නාට්‍ය වලට ජනතාව අද්දවා ගැනීම සඳහා අපිට කරන්න පුළුවන් උපරිම දායකත්වයක් අපි දරනවා. බොහෝ විට මේ වැඩසටහන නාට්‍ය රසිකයන් බලන නිසා ඒ තියෙන ස්ථාන මතක් කරහම ගොඩාක් වෙලා ප්‍රේක්ෂකයෝ නාට්‍යගාර වලට පිරෙන්න එනවා කියලා අපිට නිෂ්පාදකවරු සංවිධායකවරු කියනවා. ආචාර්ය ජයලත් මනරත්න යන එනකම් බලන් හිටියේ නේද? අයවන්. අයවන්. දැන් මේ කතා කරලා හිටිය සෑහෙන මාතෘකා වුණා. එකක් තමයි ලාල් කුලරත්න නාට්‍යවේදියා නැත්නම් රංගවේදියා. මම හිතන ඔබේ නිත්‍ය සමාජිකයෙක් මට පේන හැටි මහගිරිදම්ම නාට්‍යයේ සිට තලමල පිපිලා ඊට පස්සේ කණේරුමල් සහ ජනාදී වශයෙන් තව තව නාට්‍ය සහ තුම්පත් රටාවක ලස්සන කියන ටෙලි නාට්‍යෙත් රඟපාලා තිනවා. කොතනින්ද මේ පටන් ගන්න මේ රසවතා ගැන? ඔදුව ඇත්තටම මේ අද විශේෂිත දවසක් මේ මං නිබදව මේ වැඩසටහන් දෙනවා. නමුත් අද හරි විශේෂයි. මොකද මේ අද කතානායකයා අතිශය විශේෂයි අපිට. ඔහු නාට්‍ය ශාස්ත්‍රයේ පමණක් නොවේ ඔහු ගැන කතා කළ යුත්තේ. ලාල් කුලරත්න ගැන මා දන්නවා මීට කලින් ආපු අපේ සහෘදයන් බොහෝ දේවල් කිව්වා. ඔහු ඉතාමත්ම විශිෂ්ට ගණයේ ප්‍රශස්ත ගණයේ රංගධරයෙක්. ඒ වගේම පිටපත් රචකයෙක්, ඒත් එක්කම යාළුවෙක්, කල්යාණ මිත්‍රයෙක්, ගුරුවරයෙක්, ඊළඟට හොඳ සංවිධායකයෙක්. මේ ගොඩාක් දේවල් අතරේ මගේ ගුරුවරයෙක්. නැටුම් ගුරුවරයා. මම හිතුවේ මෙතනින් පටන් ගන්න කියලා. මොකද අපි දෙන්නගේ ඉතිහාසයේ හුඟක් ඈතට දිවෙන 1970 දශකයේ මුල් භාගයේ විශේෂයෙන් ඊටත් ඉස්සෙල්ලා අප හමුවන්නේ මම පොරමඬුල්ල මධ්‍යම විද්‍යාලයේ එතුමා හොරණ විද්‍යාරත්න විශ්වවිද්‍යාලයේ ලංකාවේ තිබෙන ඉතාමත්ම කීර්තිමත් ශ්‍රේෂ්ඨ පාසලක් මේ නාට්‍යකරණේ ළමා නාට්‍ය ගැන කතා කරනකොට හොරණ විද්‍යාරත්නේ මම පොරමඬුල්ලේ ඉඳලා සමස්ත ලංකා නාට්‍ය තරඟයට කොළඹ එනකොට මේ පැත්තෙන් ආපු නාට්‍යකරුවෙක් තමයි ලාල් කුලරත්න ආණ්ඩිටිකයි අම්බලමයි චන්ද්‍රසේන දසනායක මහතාගේ. අපි දැන් එදා මුණ ගැහුණා. නමුත් අපි අඳුරාගත්තේ නැහැ. මොකද මම ශිෂ්‍යෙක්, ඔහුත් ශිෂ්‍යෙක්. ඉන් පස්සේ ඒ නාට්‍ය ඉවරලා අපි ආපහු පාසල් වලට ගියා. නැවත විශ්වවිද්‍යාලයට ආවා. ඉන් පස්සේ අපි හම්බ වුණේ කොළඹ ආවට පස්සේ මුලින්ම හේමසිරි ලියනගේ ශූරීන්ගේ සුදු යතා ආවට පස්සේ කියන නාට්‍යය. මෙන්න මේ නාට්‍යය තමයි මට ලාල් කුලරත්න මහතා ගුරුවරයා නැටුම් ඉගැන්වුවේ. ඉතින් එදා ඉඳලා අපි දෙන්න අතර ඇති වෙච්ච මිත්‍රත්වය විශේෂයෙන් අද දක්වාම දීර්ඝ කාලයක් පවතින අඩ සේවසක් විතර ප්‍රකිට්ටුයි. දැන් නටන්න පුළුවන්ද? මේක තමයි ප්‍රශ්නේ. ඉතින් මුල්ම ගුරුවරයා නිසා ඉතින් තාම හිතේ තියෙනවා යුගන්න. සමායන්නේ මේ මට දැන් මනෝ හම්බෙච්ච හැම දවසක කියන ගත්තා ඉස්සෙල්ලා මේ මට මතකයි මිනිහෙක් ඇහිල්ලා මේ මොකද ඒ මිනිහෙක් කියන වචන මම පාවිච්චි කරේ. හරි ලාල් කියෝ. දැන් අපි ඒ කාලේ කොල්ලෝනේ. දැන් කොල්ලෝ එකතුලා තමයි නාට්‍ය කරන්න ධර්මසිරි බණ්ඩාරනායකගේ හේමසිරි ලියනගේ මුල්ම කාලේ. මේ මට ලාල් මම දැක්කේ ඉතා වැඩිහිටි අපි ගරු කළ යුතු අර සමවයසේ නොවන ඒ වගේ පසුවෙන් මම මේ ඒකට එන්න තමයි හැදුවේ. ලාල්ගේ එදා ඉඳලම තිබුණා ඒ නායකත්වය ගැනීම සහ අන් අයට උපකාර කිරීම නොඑක් දේවල් වලට සහ උපදෙස් දීම. දැන් මගේ ජීවිතයේ අවුල් වුණු බොහෝ තැන්වලදී නාට්‍ය ජීවිතේ ලාල් තමයි ගුරුවරයෙක් වගේ පිටිපස්සෙන් හිටියේ. ගාකලාට මට
උපදේශ දෙනවා මට කේන්ති ගහ අම්මාව හුඟක් සමනය කරනවා ඒ වගේ එදත් මම දැක්කේ ලාල් අර ගුරු වෘත්තිය මගේ ඔළුවේ තිබුණා ඔහුත් ගුරුවරයෙක් ඇත්තටම සැබෑ ජීවිතේම ඒ නිසා එදා මම කිව්වා මේ මට ලාල්ව පේන්නේ මේ කොල්ලෙක් වගේ නෙවෙයි නිකන් මිනිහෙක් වගේ ඒ තමයි කිව්වේ මිනිහෙක් කියලා නාට්‍ය නේද ඒක මේක ඇත්තටම දැන් මනෝට අතිශය කේන්ති කියලා නාට්‍ය කර කියලා නම් පතරගේ දුවන් ඉන්න මා ගාවට අනේ මනෝම අනෝම නවත්තන්න බැහැ ල්ගෙ තිබන විශේෂත්වය තමයි දයිඉදලම ඒ තමන් ඒ කණ්ඩායම නායකයන් නොවනත් ඔහු ඉතා පලල් විදියට යම් ප්‍රශ්නය අධ්‍යා නැ තත්ත්වයක් දිහා ගැඹුරින් සංකීන දියට බලනවා. බලලා මේ ඒකට මැදිහත්වෙනවා. මම ලාල්ගේ දකින විශිෂ්ට ගතිගුණේ තමයි ඔහු අතිශය මානවවාදී හිතවතෙක් සහ ඉතා පුළුල් ප්‍රගතිශීලී දෘෂ්ටියක් තියෙන පුද්ගලෙක්. රට නොඑකාකාරයෙන් වෙනස් වෙනවා විවිධ ආකූල ව්‍යාකූලතා එනවා. නමුත් ලාල් එක තැනක ඉන්නවා. ලාල්ගේ දෘෂ්ටිය ඔහුගේ පෙර ඉදිරියේ දැක්ම මේ ඔක්කොම බොහොම මානව හිතවාදී දැක්මකින් යුක්තව තමයි ඔහුගේ ගමන් විලාසය අපි දකින්නේ. ඇත්තටම දැන් අපි මට වුණත් අවුරුදු 15කට පස්සේ නාට්‍යයක් කරන්න හොරකම් කර එයාගින් කියන්නේ අපි කරපු යකමත් දැකලා ඒකෙන් නාට්‍යයක් කරන්න ලාල්ලාට ඕනාව තිබිලා අජිත් ලොග්ගේ මාත්‍යාට කතා කරලා කියලා තියෙනවා. ඒතර අපි තීරණය කළේ ඉවරයි නාට්‍යයක් කරනවා කියලා. ඊට පස්සේ අපිට හරි සහයෝගය දැක්වුවා. මේ මම කරන්න හිටිය වැඩේ තමයි උනාට ඔබලා කරහල්ලා. කියලා පූර්ණ සහයෝගය දක්වනවා සහරකෝ වගේ හොඳ නායකත්වයක් තියෙනවා. අපි අංගයක් බලලා නැවත කතා කරමු. මේ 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 දිවැස හෙළුණු මැන නාට්‍යෙම අංගයක්. මග බල බල ඇඳෙවි මගේ සුද්දා තදද තර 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 මහතයෝ මහතයෝ මොද කප් මහතයෝ නිකන් කප් මහතර කේන්ති ගිල වගේ මහතයෝ ඇයි මේ කතා නැත්තේ කතා ගන්නව කියලා මොනවා කතා කරන්නේ හා මේ කප් මහතයෝ කතා කරන්න දේවල්ද නැත්තේ මේ කොහොමද ඒ වුණාට ඔබ වහන්සේට අවශ්‍ය කරන මාත්‍රාව කතා කරන්න බෑ. ඇයි බැරි? උත්තර දමුණාන්සේ ප්‍රශ්නයක් වෙන්න බැරි කමක් නෑ. ඒ කියන්නේ වේදනාව සමනය කරගන්න පුළුවන් තරම් පිළිතුරක් කපු මහත්තයා මට අරගෙන ආවේ නෑ. එසේමයි. හොඳයි. මේ වෙලාවට තමයි හිතන්නේ කප් මහත්තයෝ දෙයියන්ගේ ඔළුවට වුණත් යකා වැහෙන්නේ. ඉතින් යකා වුණාට මම මොන කරන්නද? ඔය උත්සාහ කරේ නෑ. උත්සාහ කළක අසාර්ථක වුණා. ඇයි අසාර්ථකුනේ? අසාර්ථකනේ මං ඒ කෙල්ල නෙමෙයි ඒකට උත්තර දෙන්න. ඒ කෙල්ල නොවන බව මං දන්නවා. තමු සිතනවාද ඒ කෙල්ල නම් මං මෙතරම් ඈතින් ඉඳන් කතා කරයි කියලා. එහෙනම් මොනවද තමයි මං අහන්නේ? දැන් මහත්තයා ගියාද ඒ යාළුවා මෙයා මුණ ගැහෙන්න? ඔව්. මොනවද කිව්වේ? දැන් මොකද්ද කියන්නේ? බොරුවම්ම තමයි ගහන්න තියෙන්නේ. එදා ඈ කී දේ තමයි අදත් කියන්නේ. මාට කපු මහත්තයව හරියට විශ්වාස නෑ. මහත්තයාමනේ ළඟදී ඉඳන් මට නිකන් බොරු කියනවනේ. ඔබ වහන්සේට බොරු කියලා වැඩක් නැහනේ. ඔබ වහන්සේ මේ සක්කලම පේනවනේ. මට මුළු සක්කලම පේන එක ඇත්ත කප් මහත්තයෝ. ඒත් මේ ඊයේ පෙරේදා වෙච්ච සිද්ධි දේවල් එක බැලුවාම අල්ලපු වත්ති සිද්ධ වෙන දේවල් කත් දැන් මට මතක නැහැ. ඒක ඔබ වහන්සේ කරද්දක් මම කරද්ද නෙමෙයිනේ. යාන්තම් ඇදි පළවෙනි ප්‍රශ්නේ නම් ගැලුණා. මහත්තයෝ මොකද ඔතනට වෙලා කුටුකුටු ගන්න? මම මේ කල්පනා කළේ ඔබ වහන්සේගේ දිව්‍යමය ප්‍රේමයට ගහපු හිණේ ගැන. ආපෝ කප් මහත්තයා පෙම්වතුන්ට මේ නිකන් සරදම් කරන්න එපා. මං කවදාවත් පෙම්මුදුන සරදම් කරන්නේ නැහැ. මොකද මං ප්‍රේමයේ විරහ වේදනාව හොඳට අඳුරනවා. පෙරුම් පොල්ල ආදරය කර එකම කෙල්ලෙකුට ඒ ආදරය පරිත්‍යාග කරන්න සිද්ධ වුණා. අපේ පරිත්‍යාගය කොයි තරම් දෙයක්ද? විශේෂයෙන්ම මේ ආදරය වගේ දෙයක් මං නොසලකා ඉන්නේ. ඕක සලකන්නේ මට? ඕක සලකන්නේ? හයි කප් මාත් එහෙම කතා කරන්නේ. දැන් බලන්න ඔයාට මම මේ ඔබ දේව වස්ත්‍ර ආභරණ අඳින්න අවස්ථාව දීලා තියෙනවා. ඔය මල් මාලාව දාන්න අවස්ථාවල් දීලා තියෙනවා කපුසු මේක සැලකිල්ලක්ද? මේ සැලකිල්ල නෙමෙයි මේක වදයක් වාතයක් කර්මයක් මේ. එහෙම කතා කරන්න බෑ කමාතියෝ. ඇයි කියන්නේ? ඕ අඳින්න කොයිතරම් වාසනාවක් තියෙන්න ඕනේද? බාපෝ කරාපුපින් අඳින්න තමයි කෙලවුනේ. ඇයි? ආදරය කරපු කෙල්ලට ආදරේ ප්‍රකාශ කරන්න කලින් පරිත්‍යාග කරන්න සිද්ධ වුණා. කමන්නේ. පරිත්‍යාග කරලා දෙයියන්ට. දෙයියන්ට හරි ගිය ගමන් මං කපු මහත්තයට ලස්සන ළඳක් ගෙනලා දෙනවා. කෞතිසාරි. එපා. එනම් තුසිතේ. එපා. එනා යමින් එපා ITN එකේ
එහෙම කිව්වම කැමති නේ. හරි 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 හරි. අර මේ මේ දැන් කතාව කියන්නේ මොකද උනේ? මං ගියා ඒව හම්බෙන්න. මේ මගේ ඇඳුම් ඇඳගෙනද? ආපෝ එහෙම ගියා නම් බෙල්ල හිත තමයි එන්න වෙන්නේ. මං දන්නවා මං දන්නවා කප් මාතට මට වඩා හොඳට මොලේ තියනවා කියලා. මේ ඉතින් එලා මේ මොනවද කිව්වේ? ඉල්ල මොනවද ඉස්සල්ලාම කතා කරේ? මං ගිය දොරට තට්ටු කළා. කවුද? මේ මම. කවුද මම කියන්නේ? ඇයි කතාවෙන් අඳුරන්නේ බැඩද? මම මේ කපු මහත්තයා. ආ පොඩ්ඩක් ඉන්න. මොකද කපු මහත්තයා මේ අවේලාවේ? මං ආවේ වැඩගත් දේවකාරියකට. ඉතින් දේවාලයට ආවම හම් වෙන්න තිබ්බනේ. ආපෝ ඒ දේව කන්න ලව් බාරහාර කට්ට කොමංජල් දුන් අනම්මන එහි හරි කචල්. ඒක නිසාම ගෙදරටම ආවේ. ආ කමක් නැ කමක් නැ. එන්න ඇතුළට. වාඩි වෙන්න. බොහොම ස්තුතියි. ඔය පුටුවෙන් වාඩි වෙන්න එපා මේ හොඳ පුටුවකින් වාඩි වෙන්න. කමක් නැ කමක් නැ අපි ඉතින් පු탁 ජන මිනිස්සුනේ. ඒ වුණාට ඉතින් ගෙදරට අමුත් එක්ක ආවම හොඳ පුටුවක් දෙන්න එපා වාඩි වෙන්න. පොඩක් ඉන්න මම බොන්න මොන හරි අරගෙන එන්න. හොඳමයි. ඉතින් කප් මහත්තයෝ ඒ ළමයා බොණ්ඩ මොන හරි ගෙනාවද? ඔව්. මෙන්න කප් මහත්තයා හොඳ බීමක්. පළතුරු වලින් එන්ට? නෑ. ඖෂධීය පානයක්. පොල් පලාර අනවරා ඉරිවේරි වගේ ඖෂධ වලින් හදාපු ඖෂධීය පානයක්. ඇඟටත් ගුණයි. තාත්තා වෙදෙක් වෙන්න ඇතිනේ. අම්මා හරිම රසයි. අමෘත පරාදයි. ඕකට අමුතුත් පරාදද? පොඩක් ඉන්න මම අම්මා එනවාද කියලා බලන්න. මාතියෝ ඒ වීම අමුෘත. පීවර් පුන්කින් ශ්‍රී ලංකා ටෙලිකොම් ෆයිබර් ඔප්ටික් ජාලයට එක්වන්න slb.lk විත පිවිසෙන්න. ආව දේවකම් කරන කපු මහන්තයෙක් වෙන්න තියෙනවා නම් හොඳයි කියලා. අනේ අම්මා පල් දෙයියෝ ඒ බීම තමයි දෙයියෝ බීම. මගේ රසනහර පිනෝ ගියා තා මතක් වෙනව රහ ඒකේ. ඉතින් අපහතර තිබ්බනේ පොඩක් අරගෙන ඉන්න. සාකු දානින්ද කියන්නේ? ආ හා හා කතාව කියන්නේ කතාව කියන්නේ. අම්මා තාම නෑනේ. ඉතින් කප මහත්තයා කප මහත්තයා ආවේ? මං ආවේ පණිවිඩයකට. කාටද? නගරියට. කාගෙන්ද? දෙයියන්ගෙන්. දෙයියන්ගෙන්? ඔව් දෙයියන්ගෙන්. මොකද්ද? ආදරය ගැන. අනේ දෙවියනේ අපේ සියලුම බාධක වල අවසානය. මං හිතුවා දෙවියෝ අපි දිහා බලනවායි කියලා. මං හෙටම පොරොන්දු වෙච්ච විදිහට දේව රූපේ කිරි වලින් නාවනවා. නැගණිය දෙයියෝ කියන්නේ කිව්ව පණිවිඩයක්. මොකද්ද? මං කොඩිම කියන්නම්කෝ. දෙයියෝ නැගණියට ප්‍රේම කරනවා. මං දන්නවා එතුමා මට ප්‍රේම කරන බව. එතුමා මට විතරක් නෙමෙයි, එතුමාට ප්‍රේම කරන හැමෝටම ප්‍රේම කරනවා. ඒ විතරක් නෙමෙයි, මාව විවාහ කරගන්න ඉන්න මගේ අනාගත ස්වාමි පුරුෂයාට ප්‍රේම කරනවා. අයියෝ, එහෙම මේ හැමෝටම කරන අච්චාරු නිකන් මේ කෙලිලොල් ප්‍රේමයක් නෙමෙයි ඒක. ඒක දිව්‍යමය ප්‍රේමයක්. මං කොඩින්ම කියන්නම්කෝ. දෙවියෝ අදහස් කරනවා නැගිනියව විවාහ කරගන්න. අනේ නිකන් ඉන්න කපු මහත්තයා, මම මේ දෙවියන්ට අපහාස කරනවා නෙවෙයි. මං කොහොමද ඔය වගේ මැටි ගුලියක් අසද බඳින්නේ? ආපෝ, ඒකට හරි සෞතු කතාවක් නේ. කියනකො දැන් මං ඒ ලෝකේ මේ ලෝකෙට චූත වෙලා කියලා. චූත වෙලා. චූත වෙලා. කපු මහත්තයා කොච්චර කිව්වත් මට නම් ඔය කතාව විශ්වාස කරන්න බෑ. දෙවියන්ට පණ ඇවිල්ලා නම් අර අපේ කුඹුරේ ඉන්න බඹයන්ටත් පණ එන්න එපාය. ඒ ගෑනු දරුවා කොයිතරම් ලස්සන වුණත් ගෑනු දරුවාගේ වචන හරඹේ නම් ඒ තරම් හොඳ නෑ. දැන් කියනවා දැන් මම කියනවා මට දැන් පණ ඇවිල්ලා. කපු මහත්තයා, එතුමාලා වැඩ වාසය කරන්නේ දිව්‍ය ලෝකවල. දැන් එතුමා මේ ලෝකෙට ප්‍රාදුර්භූත වෙලා ඔබතුමීගේ වාසනාවට. කපු මහත්තයා කොච්චර කිව්වත් මට නම් ඔය කතාව විශ්වාස කරන්න බෑ. කපු මහත්තයා මොකද්ද ඒකට ලෑස් වෙනවා වගේ මට හිතෙන්නේ. මේ මාව ගාව ගන්න පොවට මං ආයේ පණිවිඩය කියන්න. ඔය වැඩේ බොරුවක් වුණත් ඇත්තක් වුණත් මට වැඩක් නැහැ. මං කැමැත දීලා ඉවරයි. ඉතින් මං දෙයියනේ මොකද කියන්නේ? ගිහින් කියන්නේ මගේ හිත කවදාවත් වෙනස් වෙන්නේ නැහැ කියලා. එතුමන්ලා කවදාවත් කැමති වෙන්නේ නැහැ මනුස්ස දුවකට. එතුමන්ලා වැඩ වාසය කරන්න දිව්‍ය ලෝකේ. මේක කපු මහත්තයාගේ බොරුවක්. මීට පස්සේම ඔය වගේ පණිවිඩ අරගෙන මාව හම්බෙන්න ආවොත් ඔන්නෝකයි කතාව. තා පොඩ්ඩෙන් හිස එහෙ කඳ මෙහෙ. ම්ම්
අද සොඳුරු ආඥාව නිකුත් කරන්නේ ලාල් කුලරත්න නාට්‍ය වේදිකාව වෙනුවෙන් මතක් කරන්නේ ලොරෙන්සෝගේ මනමාලි සුජීව ප්‍රියලාල්ගේ නාට්‍ය අගෝස්තු 11 තියෙනවා පොන්චි තියටරේකේ අජිත් ලෝගේත් එකතු වෙනවා ජයලත් මනෝරත්නයන් සමග ආයුබෝවන් මෙතන පොඩ්ඩක් ඉඳ දීලා ඉන්න මේ තවත් ජෙනරේෂන් එකක් යාල පරම්පරාවක් මේ ලාල් කුලරත්න සමග කටයුතු කරන අජිත් මොකද හිතන්නේ ලාල් කුලරත්න කියන චරිතය පිළිබඳව මට ලාල් කුලරත්න මහත්තයා මුලින්ම හම්බෙන්නේ දුක ආචාර්ය මනෝරත්නයන්ගේ තලමල පිපිලා නාට්‍යයෙන් මට අද වගේ මතකයි තලමල පිපිලා නාට්‍යයේ පළමු හුණු වීමට බී මැසේජ් එක හැපෙද්දී තියෙන ජනකලා සේවනේ හුණු වීමකට යනකොට මම බස් එකෙන් පිළියඳල ඉඳලා ඒ තුම්මුල්ලෙන් බැලලා ඒ තුම්මුල්ලෙන් ඉඳලා බස් එක නැගලා බස් එකේ සීට් එකේ ඉන්නදී පිටිපස්ස එක්කෙනෙක් මට කතා කළා මල්ලි කියලා මම බැලුවාම ලාල් කුලරත්න මහත්තයා හිටියත් රේසල් එකටද යන්නේ කියලා එදා තමයි මම ලාල්ලාත් එක්ක මුලින්ම කතා කළේ එතකොට දන්නවා මේ ලාල් කුලරත්න ලාල් කුලරත්න විදිය දන්නවා මම එතුමාව දැක්කේ නෑ මම බස් එක නැගෙනකොට තේන් එදා ඉඳලා අද වෙනතුරු ලාල්ලාත් එක්ක බොහොම සමීපව කටයුතු කරනවා මම ලාල්ලාව අඳුනගෙන තින්නේ ඇත්තම දැන් ආචාර්ය මනෝරත්නයන් කිව්වා ඒ වගේම තවත් අනිත් අය කිව්වා වගේම දක්ෂ රංග ශිල්පියෙක් ඉස් සියලු දේවල් ඇත්ත අර මෙතෙන් දැන් මිට පොඩකට කලින් මනෝරත් මහත්මයාත් කතා කළා ඔහුගේ තිබිච්ච පරිපූර්ණ දැනුම අපේ ජීවිතවල අපේ යම් යම් ගැටලුත් මනෝරත් මහත්මයා කිව්වා වගේ යම් යම් අරුද්දුකාරී අවස්ථාවලදී අපි මනෝ ලාල්ලාට කියනවා එතුමා අපිට එක වෙලාවකට සහෝදරෙක් එකලට හොඳ මිත්‍රයෙක් හොඳ සහෘදෙක් තවත් වෙලාවකට පියෙක් වගේ ඊයේ පෙරේදාත් මට පොඩි ගැටලුවක් මතුවලා මම ලාලයට කෝල් කරලා ඇහුවා ලාලයි මෙන්න මෙහෙම එකක් මට තේනවා මොකද මම මේකට කරන්නේ කියලා ඉතින් ලාලයි ඒකට උත්තරයක් දුන්නා අජියම් බෝග කරන්න එපා ඉතින් එතුමා ඒක කියන්නේ මේ මට තියෙන ආදරයට බොහොම දුර දැකලා ඒව හරියටම හරි ඒ වගේ බොහොම ලෙංගතු සෞර්ධ ඇත්තම වෙලාවකට පියෙක් වෙලාවකට ගුරුවරයෙක් හොඳ හිතවතෙක් දුකට සැපට ඉන්න ඒ වගේම දක්ෂ රංග ශිල්පියෙක් ඔහුගේ අර ඔබලා කතා වෙච්ච ස්ලිප් විල්ලත් අපිට හරි සුන්දරයි නාට්‍ය තුලදී මොනවද මේ දැන් මහගිරි දඹේ ඉඳන්ම ඊට පස්සේ ඔබ එකතු කරගන්නවා ලාල් කුලරත්න අර මුලදී දැක්ම ඊට පස්සේ හමු වීම ඊට පස්සේ තලමලේ ඔබේ තලමල පිපිල නාට්‍යයේ හොඳම සහාය නළුව හැටියට රාජ සම්මාන ලබනවා එතුමන් මේ මෙහෙම බලාගෙන ඉනකොට ඔහු ඔහුගේ වර්ධනීය අවස්ථාව එනතෙක් ඔබ බලන් හිටිය කෙනෙක් අද වෙනකොට ඔහු මෙච්චර කල් ඉවසීම පිළිබඳ මේ වසර ගණනාවක් රංගදරයක් හැටියට ඉවසාව දෑරීම මම හිතන්නේ දුකවක තමයි අපි කියන්නේ අන්ඩර්ලයින් කරන්න ඕනේ කියලා මේ යටින් ඉරක් අඳින්න ඕනේ ඉවසීම කියන එක ලාල් කුලරත්න කියන චරිතෙත් එක ගත්තා මොකද මට මතකයි දැන් ලාල් කියනා මීට පොඩ්ඩකට කලින් මේ දිවස්සෙල්වන නාට්‍ය ඔහුට ගෙදර වගේ කියලා බොහොම සැල නෑ ඒක විතරක් නෙවෙයි ඔහු සියලුම නාට්‍යවලදී මම ඉතා හොඳින් නිරීක්ෂණය කරලා තියෙනවා වේදිකාවේ ඉතාම සැහැල්ලුවෙන් හැසිරෙන කෙනෙක් කිසි ආධුනික නළුවන් මහත්තයා හොඳ පාඩම් ගන්න පුළුවන් මම දන්නවා ලාල් ගේ ජීවිතයේ රිදුණු තැන් නොතිබුණා නොයි ඔහු ගෘහ ජීවිතයේ ඔහු සමාජ ජීවිතයේ දේශපාලන ජීවිතයේ නොඑක් ආකාරයේ හැලහැප්පීම් ගැටලු දුක්ඛ සෙයියාවන්ට මුහුණ දුන්න කෙනෙක් මම දන්නා තරමින් අපි කවුරුත් එහෙමයි නමුත් ලාල් ඒ හැම අවස්ථාවකදීම තමන්ගේ අර ධෛර්යය කියන ඒ ආයුධය පාවිච්චි කරමින් එනවා. නොඑක් අවස්ථාවලදී අපි දන්නවා ඔහුට මෙහෙම ගැඹුරු ප්‍රශ්න තියෙනවා මේ වෙලාවේ කියලා. නමුත් තුන්වෙනි සීනුවෙන් පස්සේ අපි දකින්නේ සුපුරුදු අර ඉවසීම සහිත බොහෝම සැහැල්ලු නළුවා. ලාල් කුලරත්න කියන නළුවා තමයි වේදිකාව ඇතුලේ දකින්නේ. කිසිම විටක ඔහුගේ ඒ ප්‍රශ්නකාරී ජීවිතේ අපට බලපාන්න ඉඩ තියන්නේ නැහැ. නාට්‍යයට බලපාන්න ඉඩ තියන්නේ නැහැ. අනෙක් නළුවලියන්ට බලපාන්න ඉඩ තියන්නේ නැහැ. ඉතින් ඒ ගති වුණේ තමයි දුක අහු එක එදා අපි මහගිරි දඹ නැත්නම් ඊට පෙර ඒ එකතු වෙච්ච එකේ පියෝරෙම්පියෝර ඉදිරියට ඇවිල්ලා නාට්‍යවල අද වෙනකොට මා හිතනවා ලංකාවේ පරමාදර්ශී නළුවෙක් පරමාදර්ශී කලාකරුවෙක් ඉන්නවා නම් ඒ ලාල් කුලරත්න වගේ කෙනෙක් ලාල් කුලරත්න විශේෂයෙන් තරුණ ආධුනික අයට ඉගෙන ගන්න පාසලක් ඔහු ඒ තරම් දේවල් තියනවා ලාල්ගේ මට ඇත්තට කියන්න වේදිකාවක් තිබුණ නෑ මේක මං ස්තුතියන් දෙනවා දුකාට මොකද මේවා අපි කිව යුතුයි
අපි බොහෝිට කියන නරජිත් දවසක් කිව්වා වගේ නේද මේ පාසල් නැහැ කියලා ඉගෙන ගන්න ඒතර පින්නවන එකක් ඒ වගේ තමයි ලාල් කුරත්න කියන්නේ කෙනෙකුට ඉගෙන ගන්න පාසලක් ඒක රංගනයේ පිළිබඳ පමණක් නෙවෙයි ජීවිතයේ පිළිබඳ නාට්‍ය කියන්නේ ජීවිතේ අපි අංගයකට යන්න මොනවාද වැඩ අද අද නාට්‍ය නේද ඔව් අද තියෙනවානේ අපේ බාල සමාගම දුකාගේ මගේ මිහිරගේ අද තියෙනවා පුංචි තියටර එකේ ඒ වගේම එක පොළොන්නරුවෙත් තියෙනවා අපිට හතර වෙනිදා දහ වෙනිදාත් නැවත වතාව පුංචි තියටර එකේ තියෙනවා අනුරාධපුරයේ මධ්‍යම විද්‍යාලයේ කොළඹ ආදිසි සංගමයේ දුකාට සමීපයින එක නේද මගේ ඉස්කෝලේ අද බලන්න වෙරිට ගියා කොළඹ ශාඛාව අද බැරිුණොත් එහෙම බලන්න පුංචි තියටර එකේ දහ වෙනිදාත් නැවත බලන්න පුළුවන් වෙනවා 3:36 තිය බාල සමාගම අපි අංගෙට ගිහලා මම හිතන්නේ ඔබ රඟපානවා මේ මේ අංගේ තලමල පිපිලා තලමල පිපිලා ලාල් කුරුණත් සමග අපි ආරාධනා කරනවා I'm sorry. Thank you. Thank you very much. Sabhavati Mahatya. Ko bandan. Yagi oy appachu hambenna. Ya iten taama thone hikada duwanne etanata ne. Muna karagani danne maath gila balanna. බණ්ඩාර කිව්වා වගේ එක අතකට අපි කලබල වෙලා බෑ. ඒක නේ මිස්ටර් කොනල් මම කියන්නේ. සියලුම වැරදීම් අපි පොළොයට වළලලා අපි කෙටි කාලීන අස්වැන්නක් නෙලා ගන්න බලමු නේද සභාපති මහත්තයා. මම මේ කියන්න දිව නැමුවා විතරයි. ආ මොකක්ද මොකක්ද ඔයා දිව මහත්තයම කියන්නේ මහත්තයා. Right right right. I'll tell you. I'll tell you. මම කියන්න. සභාපති මහත්තයා අපි හදමු මොකක් හරි අලුතින් යමක්. Right? මේ මිනිස්සුන්ට කිට්ටු හැබැයි පිටරටින් ආවයි කියලා හිතන විදිය එක. මේ මිනිස්සුන්ට කිට්ටු පිටරටින් ආවා කියලා හිතන නේද? Yes yes. එහෙනම් මොකද්ද හොඳ? හොඳ විදියක් කල්පනා කළා මට කියන්න. එහෙමනම් ඉතින් අරක හොඳයි. මොකද අරක? සොකරි. අප්පච්චියේ අන්න බඩු. අර නැවහදලි තියෙන එක නේද? අර කියන්නේ. නැවක් නැතුව ගන්න නැට මිල දීලා නැවක් හදමු වඩු වන් ගෙන්නාලා නැවට ලෑලි වෙන වෙනම ඉරාලා නැවක් හදන්නට නිති සැරසීලා අප්පච්චියේ කනේ මයිල් නැකිනවා මෙව්ව අහනකොට අපේ ඇඟ ඇතුළෙම තියෙනේ වනේ මෙව්වා සභාපති මහත්තයා දැන් ඔයා ඔය කියපු පොකරි කොහෙන් ආපේ එකක්ද පොකරි නම් ඉතින් මන් දන්නේ කොහෙන් ආවද කියලා සොකරි නම් හොරට ගිහින් USA UK ආ yes USA my country I love you පිසුද සභාපති මහත්තයා කෙලින්ම සවුත් ඉන්දියා හා ඉන්දියා ඉන්දියා මතක් කරන්න එපා වෙන මොකක් හරි කරමු ඉන්දියා ඕ එහෙනම් දැන් සභාපති මහත්තයා උඩ පෑන්නේ මිස්ටර් ඔකලන්ල ඔය බාලවට මෙතන ගැලපෙන්නේ නැහැ ඈ නෑ නෑ බාල වුණත් කමක් නෑ වැඩි ලාභ නම් අපි පටන් ගනිමු. ඉස්සර ඔකල අහල නැද්ද? ලාභ බඩු හිලක් තියෙන කතාව තියෙන්නේ. What? ලාභ බඩු හිලක් තියෙනවා. මොන පිසුද? මම දවසක් ද චේන්ජ් එකටත් එක්ක තම්සලාගේ අර තෝස කඩේකට ගිහිල්ලා මම අර හිල තියෙන වඩේ එකක් කෑවා. හිල නැති වඩේකුත් කෑවා. බලනකොට අයිසී අර හිල නැති වඩේක නිලාභ. Yes. Plain one පරිප්පු. Oh yes. ඒදි වඩේනේ මේ වැඩේ දිහා හරියන්නේ නැහැ. වැඩේ කියලා ඇහිලා. ආ එහෙනම් එහෙනම් වෙන මොනවද තියෙන්නේ? වෙන තියෙන තෝස ඉටිලි සාම්බාරු පකටේ. ඌව නෙමෙයි ඔය අහන්නේ. වෙන මොකද? මම අහන්නේ කඩේ කණේව නෙවෙයි. වෙන අදහසක්. ආ අදහසක්. අදහසක් පස්සෙන් වෙන්නේ ඉතින් ගන්නව නම්. හරි. හරි. අපි ගනිමු එහෙනම් දරු ප්‍රශ්නේ. අර උම්මගේ තියෙන. ආ. ආගේ දරු ප්‍රශ්නේ. මේක ඇවිල්ලා මිස්ටර් ඔකනල්. උම්මගේ මහෞෂධ පණ්ඩිකේ දරු ප්‍රශ්න. ආ මිනිහා කොහෙද ඉන්නේ? කවුද? ඔයා ගෝ යාළුවා උමගේ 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 තින් හාරලම ගේන්නේ හාරලා උමගේ
උමගේ නෙමෙයි උම්මාගේ. ඉතින් එහට එන්න කියන්න අපි ඇඩ්වාන්ස් එකක් දීලා අපි ස්ටාර්ට් කරමු වැඩේ. ඉවරයිනේ ප්‍රශ්නයක් නැහනේ. මිස්ටර් ඔගනල් මේකයි කතා උම්මාගේ කියන්නේ ජාතකේ. මොහොත බණ්ඩතුමා තමයි ප්‍රශ්නේ විසඳුවේ. එයා දැන් නැහැ ප්‍රශ්නේ තියෙනවා. මේ මට මේ ජාතකයෙන් වැඩක් නැහැ. අනේ මට මේකේ කතාව කියන්නේ ස්ටෝරි එක කොහෙද කියන්නේ. මේකේ ස්ටෝරි මේ කතාවේ මුල ඉන්දියාව. මුල්කට ඔළුවන් නැද්ද? ඕන එකට ඉන්දියාව. එහෙම බෑනේ සභාපති මහත්තයෝ. ඔය හොඳ දේවල් කොයිවත් මේ එහෙම මෙහාට ගෙන්න පුවා තමයි. එහෙනම් ඕක මෙහෙ එකක් විතර අලුතෙන් හදලා ගමු. ආ එහෙනම් මොලි ගොඩම ඔක ලියන්න. හොඳයි. නැටුම් ගැයුම් ඩාන්සින් ඔය කොම එකතුව රයිට්? ආ ඒක නම් පොඩි ප්‍රශ්නයක් තියෙනවා සභාපති මහත්තයෝ. මොකද ප්‍රශ්නේ? මේ කතාවේ හැටියට ඔය නටන ගායන චරිත මොකක්වත් නැහැනේ. එහෙනම් අපි එහෙම කරමු. ඔය කතාව පොඩ්ඩක් වෙනස් කරමු. වෙනස් කළා අපි දානවා මවසත අලුත් චරිතයක්. මවසමන් දෙකන්ගේ බාප්පගේ පුතේ. ඈ? ඔව්. මිනිහා නටුම් ගැන සංගීත ඔක්කොම දන්නවා. ඉතින් මිනිහා නටනවා. ඔය තියන්නේ ඩාන්සින් මියුසික් තියෙන ඕනේ තරුණ තරුණියන්ට. තරුණ පරම්පරාවේ තේරීම මොකක්ද කියලා දැනගන්න අපිට හොඳ ඉවක් තියෙන්න ඕනේ ඉවක්. අර කියන්නේ voice of new generation කියලා. Voice නෙමෙයි I say choice. Choice. අර කියන්නේ අතල දරුවා හැට වැඩි හිටියාය. හැට ළමයා බාලවන්නේ අතල මෙයාට ළමං හජුන් ඈ කියන්නේ. එනවා එනවා එනවා. තත්ත්වේ අපච්චි මොකද කිව්වේ වැඩේ සාර්ථකද හැමතිද? අප්පච්චිගේ කිසිම සහයෝගයක් නැහැ අපේ වැඩවලට. අපේ කණ්ඩායම තාම එතන. මේක නම් හරියන්නේ නැහැ මිස් ඔක්නල්. සභාපති මහත්තයා සාමාන්‍ය මෙහි මිනිසුන් නිශ්ශබ්ද කරවන්නේ කොහමද? ඔහන්න කෙනෙක්ම කියනවා ස්ටොප් යෝ සයිලන්ට් ප්ලීස්. නෑ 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 එහෙම ඉස්කෝලේ යන ළමයිට කියනවා වගේ නෙවෙයි. එන වැඩි හිටියන්ට. නකට කතා කරනවා කලට ගහනවා. මං කිව්ව වැඩ කරන මිනිස්සේ නිහඬ කරවලා වැඩ කරන කරවලා ඒ මිනිහව හෙමීටේ ඒ වැඩෙන් අයින් කළා දාන්නේ කොහමද උගුල්ලලා දාන්නේ කොහමද වැඩ කරන මිනිස්සේ මොනවත් නැ අතපය උගුල්ලලා අයියෝ ඔයාට මේ මං කියන කිසි දෙයක් තේරෙන්නේ නැනේ තේරෙන්නේ නැ අපි හිතමු අපේ ගුරුන් වහන්සේ වගේ කෙනෙක් එහෙම කියන්න එපා එහෙනම් හොඳ තානාන්තරයක් දෙනවා තානාන්තර ඔව් නෑ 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 තානාන්තර ඕනේ නෑ වෙන විදියක් කියන්න වෙන විදියක් කියන්න මට තානාන්තර එපා හරි උපහාර උලල පාත්තුන ඩග්ගාන ලිස්සද්ද වාට් උපහාර උලල එහෙ නැද්ද හප්පච්චියේ මෙහෙ තියෙනවා තොරංග අහලා පාවාඩෙලලා පෙරහැරි අරන් ගිහිල්ලා වාඩි කරවලා ඉතින් කතා පවත්නවා ඔව් කෙරුවාය නොකෙරුවාද බලා නැතුව මෙලෝ සියෙන් නතු කතා පවත්නවා ඒකම ඔහෙ දැන් කරපු සේවයේ හොඳටම ඇතිය දැන් පැත්තකටලා හොඳම කාලේ කියලා නොකියා කියනවා ආ ඒක මේ ලාභයි වගේ මේ සභාපති මාත්‍යා අපි මිනිහව නිශ්ශබ්ද කරවලා මිනිහගේ වැඩ කෑලි වලට පොඩි ශබ්දයක් දෙමු right අද සුන්දර ආඥා ඉවර කරන වෙලාව හරි කාලේ ගත වෙනවා කොහොමද දැනෙන්නේ සොඳුරු ආඥා ඉවරනකම් හැමෝම කියන කතාව කරන්න දෙයක් නැහැ මේ කාලෙන් අපි උපරිම ප්‍රයෝජන ගත්තා ආචාර්ය යාලත් මනෝරත්නේ ස්තුති ඔබගේ වටිනා කියවන්ස හොඳ සාතිකයක් ලියලා දුන්නා මම හිතන්නේ ඒක කාටවත් හම් වෙන්නේ නැහැ ජීවිතේ අපාර බණවර අපි ඉවර කරමු ස්තුති කළා මම හිතන්නේ අද පැමිණි මෙතන මොනෝ ඔපෙනිච් ආ ඉන්නවා මට අපිට කියා ගන්න වෙලාවක් තිබ්බේ නැහැ අර මොකද්ද නරියා සාකේජු එකේදී ඉක්මන කියන්න බෑ කතා මේකයි ඉතින් මම ගොඩක් කියන්න අයියාසා කේජු දිනානේ ඒ කේජු කැල දෙකක් හිටියා එකක් මං අරන් ගියා අනිත් එක විජේන්ද්‍ර සරන් ගියා ඒ දේවිකා මේ ශ්‍රියානේ ඒ විදිහට මේ ශ්‍රී ලීරේ කේක් කැල නේ කේජු කැල නේ ඒක මොකද කතාවක් හොඳයි අපි එහෙනම් සෝදේ ඔබට තවත් බොහෝ නිර්මාණ අපිට පෙන්වන්න රංගයේ දෙන්න තවත් අනිකුත් දේවල් කරන්න හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා ඔව් මේට සහභාගී වෙච්ච හැම දෙනාටත් ඔබලාටත් ITN ආයතනයට ඉස්සෙල්ලා ඒ වගේම අපි සම්බන්ධික කරන පත්‍රිකේ අය ආවිල්ලා ඉන්නවා මම හිතන්නේ මොන පෙවුන තුනට වික්‍රම ආවිල්ලා සීලොම් බඩු බහන්න හරියටම සපෙලා නිවැරදි වෙලාවට සාදු මැතිනිය ඉන්නවා right හෑන් ස්තුතිය ඔබ හැමෝටම ලබන සුමානේ සුපුරුදු වෙලාවට සොඳුරු ආඥාය මොන ගැහිමු ස්තුති අපි තවත් ජවනිකාවක් නරඹගෙනම සමුගෙන යමු So, my dear friends, the stage play Chatrapani, sponsored by Kultura Art Center, will come to you in a few minutes' time.
before that, let me kindly invite our Sabahapati, Mr. Galkati, who worked very, very hard to bring this drama to a success, to speak a few words to you. Thank you. Thank you very much. Please, Mr. Galkati, please. Now start. Avasarai. Adapita mehema prashna puluwankam labune man eda dunna porondwak isara kene sai. Man eda kiwwa kalaya pipenna mal kalayen parayen denna kiyala. The jungle flowers not die in that jungle ma. මෙයා බෙකොල්ලෝ ගංගල කොල්ලෝ ඉස්සර අරගෙන ඔවුන්ව වර්ණවත් කරලා දෙ කලර්ඩ් ඔප කරලා දෙ පොලිෂ් රටට දෙන්න ඕනේ. එතකොටයි රටනොත් තමක් අපිට ලැබෙන්නේ. මේ වනාහි මේ වැඩපිළිවෙලේ එක්තරා අවස්ථාවක් පමණයි. අපේ ජන නැටුම් the people dancing, අපේ ජන නාට්‍ය the people drama, අපේ ජන ශෘති the people ශෘතිස් නග්ගල අරගෙන අන්තර්ජාතික කියන මහන්සි ගන්න ඕනේ මේ කුලුටර මොකද්ද එනි මැසේජ් මම කතාව මෙන් අවසානයි